හොඳයි අපි ගිය සතියේ කතා බහ කිරීමේ කලේ භූගෝල විද්‍යාවේ භෞතික පදනම කියන මාතෘකාව නේද? ඒකේ අපි භූගෝල විද්‍යාවේ භෞතික පදනම කියන එක පැහැදිලි කළා. මේකෙන් කියන්නේ සරලවම භූගෝල විද්‍යාවේ එක පාර්ශවයක් එක කොටසක් තියෙනවා ස්වභාව දහමී නිර්මිත පිළිබඳව අධ්‍යයනය කරන. අපි ඒකට කියන්නේ භෞතික භූගෝල විද්‍යාව. මෙන්න මේ භෞතික භූගෝල විද්‍යාවේ අධ්‍යයන වලට නතු වෙන්නේ නැත්තම් භූගෝල විද්‍යාව භෞතික භූගෝල විද්‍යාවේ අධ්‍යයන වලට ආදක වෙන්නේ සතාවතම විසින් නිර්මාණය කරපු සංරචකවල අවකාශී හා කාලීන විවිධත්වය කියන එක අපි ඉදා පැහැදිලි කරගත්තා නේද? එහම පැහැදිලි කරගෙන අපි එක සංරචකයක් පිළිබඳව නේද? එක සංරචකයක් පිළිබඳව කතා බහ කිරීම කළා දීර්ඝ වශයෙන්. ඒ කියන්නේ භෞතික භූගෝල විද්‍යාවේදී මේ පිළිබඳව මොනවද කතා කරන්නේ? මම මේ මාතෘකාව මතක් කළොත් සංරචක මතක් කළොත් භූරූප නේද? භූරූප ගැන අධ්‍යයනය කරන වෙනම විෂයක් තියෙනවා නේද? ජියෝමෝපොලොජි කියලා කියනකොට ඉංග්‍රීසියෙන් භූරූප විද්‍යාවේදී කරන්නේ පෘථුවිය තලය මත පිට භූරූප නිර්මාණය වෙන්න බලපාපු අතීත ක්‍රියාවලි වර්තමාන ක්‍රියාවලි සහ භූරූප වල අනාගත පරිණාමය පිළිබඳව අවධානය යොමු කරලා අවකාශීය කාලීන විවිධත්වය පිළිබඳව කතා බහ කිරීමක් නේද? එහෙම කතා බහ කිරීමක් තමයි ඒකදී කරනවා. එතකොට අන්තර්ජාලීය බලවේග ගැන බාහිරජාලීය බලවේග ගැන කතා බහ කරනවා කියලා කිව්වා. ඔය ගිය සතියේ පාඩම පොඩ්ඩක් මතක් කරේ. අපි තවත් සංරචකයකට අද යම් නේද? තවත් සංරචක තුනක් විතර කතා කරලා මේ මාතෘකාව ඉවර කරනවා. ඉවර කළා අපි ඊළඟ දවසේ යනවා බෞම පද්ධතිය කියන අලුත් මාතෘකාවට. හොඳයි එහෙනම් අපි යමු අපේ ප්‍රසන්ටේෂන් එකට. ගිය සතියේ අපි කතා බහ කරගෙන ආවේ භූරූප සම්බන්ධ සම්පූර්ණම කතා බහ ඉවර කළා. අද අපිට කතා බහ කරන්න තියෙන්නේ මේ පාෂාණ පිළිබඳව නේද? අපි භෞතික භූගෝල විද්‍යාවේ පදනම තුල සාකච්ඡා කරන තවත් එක් මාතෘකාවක් තමයි පාෂාණ. පාෂාණ. එතකොට පාෂාණ නිර්මාණය කරන්නේ ස්වභාව ධර්ම කියලා ඔයාලා හොඳටම දන්නවනේ. නේද? මිනිස්සුන්ට මේවා නිර්මාණය කරන්න පුළුවන් දේවල් නෙමෙයි. ඒ නිසා මේ පාෂාණ පිළිබඳව කරන අධ්‍යයනය සම්පූර්ණයෙන්ම භෞතික භූගෝල විද්‍යාවට අයිති දෙයක්. ඒ නිසා අපි භෞතික භූගෝල විද්‍යාවේ පදනම තුල මේ මාතෘකාව කතා බහ කළ යුතුයි. නේද? මේ මාතෘකාව කතා බහ කළ යුතුයි. ඒ වගේම තමයි පුතේ අපි කලින් කතා බහ කරපු භූරූප නේද? ලෑන්ඩ් ෆෝම්ස් කියලා අපි කිව්වේ මේ භූරූප සියල්ලම නිර්මාණය වෙලා තින්නේ මොනවෙන්ද? පාෂාණ නේද? විවිධ වර්ගයේ පාෂාණ වලින් තමයි භූරූප සියල්ලම නිර්මාණය වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි ළමයි අපි දන්නවා මිනිස්සු විවිධ ක්‍රියාකාරකම් කරනකොට විවිධ කටයුතු කරගෙන යනකොට මේ පාෂාණ විවිධ වර්ගීය ප්‍රයෝජනිත ගන්නවා. නේද? ප්‍රයෝජනිත ගන්නවා. දැන් ඔබ දන්නවා ලංකාවේ තියෙන අනුරාධපුර දිස්ත්‍රික්කයට ගියාම මේ එප්පාවල කියන ප්‍රදේශයේ විශාල මේ ෆොස්ෆේට් නිදියක්. නේද? ඒක ඛනිජයක් පැත්තෙන් ගත්තාම ඛනිජ කියලා කියනවා. පාෂාණ පැත්තේ ගත්තාම මේක පාෂාණයක් විදිහට සැලකෙනවා. එතකොට ඒ කියන මේ වටිනා පාෂාණය, වටිනා පාෂාණය අපි පාවිච්චි කරන පොහොර නිෂ්පාදනය කරනවා. එහෙනම් බලන්නකෝ මිනිසුන්ගේ ආර්ථික කටයුත්තක් නිර්මාණය කරගන්න ඒ ස්වභාවික සම්පත නැත්නම් ඒ භෞතික පරිසරයේ සංරචකේ පාවිච්චි කරලා දෙනවා මිනිස්සු. ඊළඟ බලන්න මේ අපි ඉන්නේ මේ මැණික් පොළොවක පය ගහලා ඉන්නේ නේද? මේ මිනිස්සු පොළොව යට තියෙන මැණික් කිල්ලම් හරලා අරගෙන මැණික් ගල් ටික මතු කර ගන්නවා. නේද? මේ මැණික් කියන්නේ ඛනිජයක් පැත්තෙන් හිතුවොත් ඛනිජ කියලා අපි දානවා. නමුත් පාෂාණ විද්‍යාවේ අපි කතා බහ කරනකොට ඒක පාෂාණයක්. ඒතර මේ මැණික් කියන පාෂාණය බලන්න මිනිස්සුන්ගේ ආර්ථික කටයුතු තීරණය කරන්න බලපාලා දෙනවනේ. ස්වර්ණාභරණ නිෂ්පාදන කර්මාන්තයේ සම්පූර්ණයෙන්ම රඳාපවතින මැණික් මත. නේද? මැණික් මත ප්‍රධාන අමුද්‍රව්‍යයක් වෙනවා. හරි? එතකොට බලන්න මේ භෞතික පරිසරයේ තියෙන මේ පාෂාණ කියන සංරචකය සමහර වෙලාවට මානව පරිසරයේ තියෙන අවකාශී රටාවන් අවකාශී ව්‍යාප්ති නිර්මාණය කරන්න හේතු වෙලා තියෙනවා කියන කාරණේ පැහැදිලි. ඒ වගේම අපි කලින් පැහැදිලි කළා ආ දේශගුණී ගැන මාතෘකාවල ලිව්වේ. සෝරි ඈ දේශගුණී ගැන මාතෘකාවල ලිව්වේ. එහෙනම් පාෂාණ වලට අපි පස්සේ මට පොඩ්ඩක් කියන්න දේශගුණී ගැන අන්තිමට කිව්වේ මොකද්ද කියලා. තමයි දේශගුණයේ ගැන මොකද්ද අන්තිමට කිව්වේ? ඒක ගැන කතා කරමු. මයික්‍රොෆෝන් එක ඔන් කළා මට කියන්න දේශගුණයේ ගැන මොනවද කිව්වේ කියලා? ඔක කියන්නේ. ඒක ගැන කතා කරේ නැහැ. ආ මාතෘකා ගැන කතා කළේම නැද්ද? නැහැ සර්. ආ එහෙනම් පුතේ මේ ප්‍රසන්ටේෂන් එකේ තියෙන පිළිවෙලටම යන් මේ මාතෘකා පොඩ්ඩක් කපලා පාෂාණ ගැනම ලියාගමු. දැන් චුට්ටක් අපි ගැන කතා කළානේ. දේශගුණයේ ගන්න මම ඊළඟට ඉදිරියට ගන්න. එසා දේශගුණයේ මාතෘකා කපලා පාෂාණ වලට මේ හොඳයි. මම කියාගෙන ආවේ පාෂාණ වර්ග මිනිසුන්ගේ ආර්ථික කටයුතු තීරණය කරන්නත් සමානලට බලපාලා තියෙනවා කියන කාරණේ.
නේද බලපාලා දෙනවා කියන කාරණේ තමයි කතා බහ කළේ කිව්වේ එතකොට බලන්න දැන් කලින් කිව්වනේ බූරු පාය දෙන්නත් බලපාලා තියෙන පාෂාණ කියලා එහෙනම් බෞද්ධක පරිසරයේ සමහර සම්රජකවට මේ පාෂාණ හේතු වෙලා තියෙනවා මොනවද ළමයි මේ පාෂාණ කියන්නේ පාෂාණ කියන්නේ මොනවද පාෂාණ කියලා කියන්නේ විවිධ ඛනිජ ද්‍රව්‍ය එකතු වෙලා නිර්මාණය වන ඝන ස්ඵටිකයකට අපි කියනවා පාෂාණ ප්‍රශ්නෙකට උත්තරයක් වන්ද අපි යන්නේ මේ මොකද්ද පාෂාණ කියන්නේ මොකද්ද පාෂාණ කියන්නේ මොකද්ද කියලා හොයනකොට අපිට උත්තරයක් හම්බ වෙනවා ඛනිජ ද්‍රව්‍ය එකතු වෙලා නිර්මාණය වන ඝන ස්ඵටිකයක් කියලා නේද ඛනිජ ද්‍රව්‍ය එකතු වෙලා නිර්මාණය වන ඝන ස්ඵටිකයක් කියලා උත්තරයක් ලැබෙනවා එතකොට එතන ප්‍රශ්නෙකට උත්තරයක් වන්න කියපු අපිට ආයි ප්‍රශ්නයක් හම්බ වෙනවා මොකද්ද ඛනිජ කියන්නේ මොනවද නේද ඔන්න බලන්න පාෂාණ කියන්නේ ස්වභාව දහමේ නිර්මාණය කොහොමද මේව හැදලා දෙන්නේ ඛනිජ ද්‍රව්‍ය ඒක රාශියල නේද ඛනිජ ද්‍රව්‍ය ඒක රාශියල කිව්වහම දැන් ප්‍රශ්නයක් අපිට තියෙනවා මොනවද මේ ඛනිජ ද්‍රව්‍ය කියන්නේ නේද පාෂාණයි ඛනිජ ද්‍රව්‍යයි වෙනස්ද ඔව් පැහැදිලිවම වෙනස් ඛනිජ ද්‍රව්‍ය කියලා කියන්නේ හොඳට අහගෙන ඉන්න නිර්වචනයක් මේ කියන්න හදන්නේ මේ ඛනිජ කියලා කියන්නේ නියත රසායනික සංයතියක් තියෙන ඒ කියන්නේ මේ හැදිලා තියෙන මේකේ රසායනික සංයතය හිත මෙහෙට වෙනස් වෙන්නේ නේ නියත රසායනික සංගීතයක් තියෙන අභ්‍යන්තරයේ නිරීක්ෂණය කළාම හොඳ ව්‍යුහයක් පේනවා නියම සකස්මක් පේනවා හරි අභ්‍යන්තරයේ මනා ව්‍යුහයක් පේන අකාබනික ඔන්න මේ වචනේ ඉතාම වැදගත් අකාබනික කියන්නේ කණිජ තවදුරටත් දිරාපත් වෙන්නේ නැහැලු විකාදනය වෙන්නේ නැහැලු කැටල විදිල යන්නේ නැහැලු තවදුරටත් විකාදනය නොවන නැත්තම් අකාබනික ඝන ස්ඵටිකයකට තමයි කණිජයක් කියන්නේ ඔන්න මම දැන් නිර්වචන කියාගෙන ගියේ පැහැදිලි කරමින් අතරමැද ඒසහා සංකීර්ණ වැඩි මම ඔන්න පැහැදිලි කිරීම නැතුව නිර්වචන විතරක් කියනවා ඛනිජ කියන්නේ මොනවද කියලා ඛනිජයක් කියන්නේ ළමයි නියත රසායනික සංයතියක් තියෙන අභ්‍යන්තර මනා ව්‍යුහයක් දක්නට ලැබෙන අකාබනික ස්ඵටිකයකට අපි කියනවා ඛනිජයක් අපි ඔක්කොම එක කියමු බලන්න මාත් එක්ක හිමින් නියත රසායනික සංයතියක් ඇති අභ්‍යන්තර මනා ව්‍යුහයක් දක්නට ලැබෙන ඝන අකාබනික ස්ඵටික ඛනිජ නමින් හැඳින්වේ. හරි එහෙමයි කියන්නේ. ඔන්න ඕවා එකතු වෙලා තමයි පුතේ පාෂාණ නිර්මාණය වෙලා තියෙන්නේ. දැන් බලන්න උතන නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ. මෙන්න මෙතනයි ප්‍රශ්නේ තියෙන්නේ. ඛනිජ පිළිබඳ වර්ධනය කරන වෙනම විද්‍යාවක් තියෙනවා. තේරුණාද? ඛනිජ පිළිබඳ වර්ධනය කරන වෙනම විෂයක් තියෙනවා. ඛනිජ විද්‍යාව කියලා අපිට කියන්නේ. අපි ඒකට කියන්නේ. එතකොට මේ ඛනිජ විද්‍යාවේ අධ්‍යයන කටයුතු කරන අයට අපි කියන්නේ ඛනිජ විද්‍යාඥයන්. ඛනිජ විද්‍යාඥයන්. එතකොට මේගොල්ලෝ කියනවා මේගොල්ලෝ කරපු අධ්‍යයන වලින් වාගෙන තියෙනවා පෘථිවි ශිලා ගෝලයේ ඛනිජ වර්ග තියෙනවලු 2900කට වඩා වැඩි ප්‍රමාණයක් ඛනිජ වර්ග තියෙනවලු 2900කට වඩා වැඩි ප්‍රමාණයක් පැහැදිලිද කියන්නේ එහෙනම් බලන්න දැන් තමයි ප්‍රශ්නේ එන්නේ හොඳට ප්‍රශ්නේ ඇති වෙන්නේ දැන් ඛනිජ වර්ග මෙච්චර ප්‍රමාණයක් තියෙනවා නම් පෘථිවියේ හරි ශිලා ගෝලයේ මේවා එකතු වෙලා නම් මේ කියන පාෂාණ කියන එක හැදෙන්නේ පාෂාණවල විවිධත්වයේ කොච්චර වෙන්න ඕනද නේ පාෂාණවල විවිධත්වයේ කොච්චර වෙන්න ඕනද දැන් සමහර පාෂාණ තියෙනවා එක ඛනිජ ද්‍රව්‍යය මුල් වෙලා නිර්මාණය වෙලා තියෙනවා දැන් ඔයගොල්ලෝ දන්නවා මේක අපි පාෂාණ පැත්තෙන් දානවා නැත්නම් ඛනිජයක් පැත්තෙන් දානවා නේද දියමන්ති කියන පාෂාණයේ ලෝකයේ තියෙන වටිනාම පාෂාණයක් නේද වටිනාම ආර්ථිකමය පැත්තෙන් ගත්තාම ඉතා වටිනා පාෂාණයක් මෙයා හැදලා තියෙන්නේ මොන වෙන්ද කාබන් වලින් කාබන් වලින් කාබන් ප්‍රේත කරන වෙලාව තමයි හැදලා තියෙන්නේ එයා නිර්මාණය වෙනඳ දායක කරලා තියෙන ඔන්න එක්කෙනයි මෙතන එක්කෙනයි හරි හැබැයි මේ බලන්න ග්‍රැනයිට් කියලා පාෂාණයක් තියෙනවා සමහරලාට ඔයගොල්ලෝ දැකලා තියෙනවා මේවා ග්‍රැනයිට් ඒ වගේම ඉදිකිරීම කර්මාන්තයේදී මේක දැන් අර ටයිල් වගේ කපලා උපදාලා බිමට අල්ලන්නේ ඊළඟට ඔය කුස්සියේ තියෙන පැන්ට්‍රි එකට අල්ලන්නේ එහෙම ගන්නවා නේද එතකොට මේ පාෂාණේ නිර්මාණය වෙලා තියෙන්නේ වර්ග හතරක එකතු වෙයි එකක් තමයි මයිකා ඔන්න එක වර්ගයක් මයිකා ඊළඟට පෙල්ස්පා මැටි වර්ගය හරි ඊළඟට ක්වාට්ස් ඒ කියන්නේ තිරවන් ක්වාට්ස් ඊළඟට හෝන් බ්ලේඩ් එහෙනම් ඔන්න බලන්නකො ග්‍රැනයිට් කියන එක කිනම් හැදෙන්න හතර දෙනෙක් දායක වෙනකොට දියමන්ති කියන කෙනාම හැදෙන්න දායකලා දෙන එකයි එකයි එහෙනම් කල්පනා කරලා බලන්න පෘථිවි ශිලා ගෝලයේ ඛනිජ වර්ගම තියෙනවා නම් 2300කට වඩා වැඩි ප්‍රමාණයක් ළමයි වැඩි ප්‍රමාණයක් එහෙනම් හිතලා බලන්න පාෂාණවල විවිධත්වය කොච්චර ඇද්ද මේ පෘථිවි තලයේ මතු පිට නැත්තම් මේ පෘථිවි ශිලා ගෝලයේ පාෂාණ වර්ග කොච්චර ඇද්ද නේද ශාල ප්‍රමාණයක් තියෙනවා ඒ නිසා
අපිට පේනවා තැන් තැන් වලට යනකොට විවිධ වර්ගයේ පාෂාණ හම්බ වෙනවා විවිධ වර්ගයේ පාෂාණ හම්බ වෙනවා දැන් අපි ඉස්සරහට ඡායාරූප කීපයක් බලමු එතකොට අපිට පැහැදිලි මේ පාෂාණ වල අවකාශී විදත්තයක් තියෙනවා සමහර පාෂාණ ලංකාවේ හම්බ වෙනකොට තවත් සමහර පාෂාණ ලංකාවේ හම්බ වෙන්නේ නැහැ නේද එහෙම විවිධත්වයක් තියෙනවා එහෙනම් පාෂාණමේ විවිධත්වයක් තියෙන නිසා අපිට සිද්ධ වෙලා තියෙනවා මේ පාෂාණ නිර්මාණය වෙන්නේ කොහොමද ඒවයේ අවකාශී විවිධත්වය මොකද්ද නේද ඒ මත කොට නැගින මානවාර්ථික කටයුතු වල ස්වභාවය මොනවද මෙන්න මේවා පිළිබඳව අධ්‍යයනය කරන්න අපිට සිද්ධ වෙලා තියෙනවා එහෙනම් ඔන්න බලන්න භූගෝල විද්‍යාවේ භෞතික පදනම තුල පාෂාණ කියන්නේ මොනවද ඒවා නිර්මාණය වෙන්නේ කොහොමද ඒවා කොයි කොයි තැන්වල තියෙනවද පාෂාණ වර්ගීකරණය කොහොමද කරන්නේ මෙන්න මේ කාරණා ගැන අනිවාර්යෙන්ම අධ්‍යයනය කරන්න සිද්ධ වෙනවා නේද සිද්ධ වෙනවා එහෙනම් භෞතික භූගෝල විද්‍යාවේ පදනම තුල පාෂාණ කියන්නේ ඉතා වැදගත් මාතෘකාවක් අපි බලමු පොඩ්ඩක් අපි විස්තරයක් තියෙනවා මෙහෙම මේ බලන්නකො පාෂාණ ස්වභාව ධර්මයේ නිර්මාණය ඇත්තනේ ඒ නිසා භෞතික භූගෝල විද්‍යාවේ ප්‍රධාන අධ්‍යන මාතෘකාවක් වී තිබේ ඇත්තනේ භෞතික භූගෝල විද්‍යාවට අයිති වෙනවා කියේ මිනිසාගේ මැදිහත් වීමක් නැති ස්වභාව ධර්ම විසින් නිර්මාණය කරන ලද සියලු දේවල්. එහෙනම් ඉතින් පාෂාණ කියන්නේ ඒ විශේෂ කොටසට අයිති දෙකක්. නේද? අයිති දෙයක්. භෞතික භූගෝල විද්‍යාවට අයිති දෙයක්. ඊළඟට බලන්න දෙවැනි කාරණේ කියනවා පෘථුවියේ නිර්මාණය විය යුතු ඉහත කී සියලු භූරූප. කලින් අපි කතා කළේ ගිය සතියේ නේද? කලින් කතා කළානේ භූරූප ගැන. ඒ සියලු භූරූප හැදලා තියෙන්නේ මොනවෙන්ද? පාෂාණ වලින්. ඊළඟට කියනවා පාෂාණ යනුවෙන් හැඳින්වෙන්නේ විවිධ වර්ගයේ ඛනිජ ද්‍රව්‍ය සමූහයක් එකතු වීමෙන් නිර්මාණය වූ ස්පටිකයකි. ස්පටිකයක් කියන්නේ කුට්ටියක් කියන එක. නැත්නම් කෑල්ලක් කියන, කැබැල්ලක් කියන අදහස. හරි ඛනිජ ද්‍රව්‍ය රාශියක් එකතු වෙලා නිර්මාණය වෙච්ච ස්පටිකයකට තමයි පාෂාණයක් කියන්නේ. ඊළඟට කියනවා ලෝකයේ ඛනිජ වර්ග 2900කට වඩා වැඩි ප්‍රමාණයක් හඳුනාගෙන තියෙන බව ඛනිජ පිළිබඳව අධ්‍යයනය කරපු විද්‍යාඥයෝ කියනවලු. ඊළඟට කියනවා ඒ හින්දා පෘථුවියේ පාෂාණමය විවිධත්වය අධිකයි. දැන් මේ ඛනිජ ද්‍රව්‍ය නම් එකතු වෙලා මිශ්‍ර වෙලා පාෂාණ හැදෙන්නේ ලෝකේ විශාල ප්‍රමාණයක් සංඛ්‍යාත්මකව කියන්නත් බෑ ළමයි. මෙන්න මෙච්චර තමයි පාෂාණ වර්ග ලෝකේ තියෙන්නේ කියලා කියන්න බෑ අපිට. හරි? ඒ නිසා භූගෝල විද්‍යාඥයන්ට සිද්ධ වෙනවලු භෞතික භූගෝල විද්‍යාවේදී පාෂාණ කියන්නේ මොනවද? පාෂාණ නිර්මාණ ක්‍රියාවලි ඒවායේ අවකාශී ව්‍යාප්තිය පිළිබඳව අධ්‍යයනයන් සිද්ධ කරා. දැන් ඔන්න බලන්න ඕගලන්ටම පෙනෙයි මෙන්න මේ ටික බලනකොට මේ පාෂාණ වල තියෙන විවිධතාවය. මේ බලන්නකො. මේ පේන්න තියෙන්නේ පාෂාණ වර්ග කීපයක්. මේ මෙයාගේ හැටි බලන්න. නේද? ඒත් එක්ක මෙයාගේ හැටි බලන්නකො. ඒත් එක්ක මේ දකුණු පැත්තේ ඉන්න එක්කෙනා හැටි බලන්න. නේද? එකට එක වෙනස් පාෂාණ තුනක් මේ තියෙන්නේ. දැන් මෙයා තියෙනවා මේ මැද ඉන්න රත් පැහැයක් තියෙන එක්කෙනාගේ වර්ණයේ පැහැ නෙවෙයි දෙන්නේ දෙපැත්තේ ඉන්න දෙන්නගේ වර්ණය. නේද වර්ණයෙන් තුන් දෙනා වෙනස් එකිනෙකට ඊළඟට බලන්න පොඩ්ඩක් මෙයා අර දිස්නේ ගහන ස්වභාවයක් තියෙනවා නේද දිලිසෙන ස්වභාවයක් තියෙනවා ඒ කියන්නේ මේ පාෂාණයේ ප්‍රභාවමත් පාෂාණයක් හැබැයි දෙපැත්තේ ඉන්න දෙන්න එහෙම නැහැ මෙයා ටිකක් හරි පේනවා හැබැයි මෙයාගේ ඇත්තෙම නැහැ ප්‍රභාව නේද එහෙම තියෙනවා එහෙනම් ඔන්න බලන්න ඊළඟට බලන්නකො මේකේ තල නැත්නම් මුහුණක් ධාර නිර්මාණය වෙලා තියෙන බවක් පේනවා හැබැයි මේකේ ඒ තරම්ම පැහැදිලි මුහුණක් ධාර හඳුනා ගන්න බෑ බව පේනවා හරි බව පේනවා නේද එහෙම තත්ත්ව දිනවා. එනම් මේ එකිනෙකට වෙනස් පාෂාණ ඔන්න දැක්ක අපි. මේ දෙන්නේ මැණික් වර්ග දෙකක් ඈ. දෙපැත්තේ තියෙන දකුණු සහ මැද තියෙන්නේ. මේ බලන්නකෝ මේ පාෂාණයේ හැටි. නේද? දැන් අරවත් එක්ක බලනකොට අරවත් එක්ක බලනකොට මෙයාගේ හැටි බලන්න. නේද? බාහිර ස්වරූපයත් හාත්පසින් වෙනස්. වර්ණය නේද? සම්පූර්ණයෙන්ම වෙනස්. ඊළඟට මේකේ වයනයක දැන් මේකේ තියෙනවද අර වගේ තල එහෙම නැත්නම් මුහුණක් ධාර මේක හඳුනා ගන්න පුළුවන්ද? එහෙම නැහැ. නේද? මුහුණක් ධාර මේ පාෂාණය අපිට පේන්නේ නැහැ. එතකොට මේ අර තුන් දෙනත් එක්ක බලනකොට මෙයා සම්පූර්ණයෙන්ම වෙනස් කෙනෙක්. මේ බලන්නකෝ පාෂාණ වර්ග. නේද? මේ ග්‍රැනයිට් කියන එක නම ඉන්නේ. මේවා ඔයගොල්ලෝ දැකලා ඇති. සාමාන්‍ය ජීවිතයේදී දෛනික ජීවිතේ කටයුතු කරනකොට මේ ග්‍රැනයිට් ඔයගොල්ලෝ දැකලා තියෙනවා. නේද? ඊළඟට මේ බලන්න ගැබ්‍රෝ කියන පාෂාණය ආග්නේය පාෂාණය මේ රයෝලයිට් බැසෝල්ට් නේද ඊළඟට පියුමික් ඊළඟට පිග්මටයිට් ඔබ්සීඩියන් මේ බලන්න මෙයා නිකන් මේ බොහොම මෘදු මතු පිටක් තියෙන වීදුරු කෑල්ලක් අත ගන්නකොට අපිට දැනෙන ස්වභාවය තමයි මෙයා මතු පිට තියෙන හලු නේ නේද එහෙනම් මේ බලන්නකො විවිධ වර්ගයේ පාෂාණ මෙතනම තියෙන බව පේනවනේ නේද පාෂාණවල විවිධත්වයේ මේ ටික දිහා බැලුවහම පේනවා එකිනෙකට වෙනස් එහෙනම් හොඳයි අපි එනම් පොඩි නෝට් එකක් දාමු පාෂාණ ගැන
යන්න පාෂාණ විවිධ වර්ගයේ ඛනිජ ද්‍රව්‍ය විවිධ වර්ගයේ ඛනිජ ද්‍රව්‍ය ඒක රාශී වීමෙන් විවිධ වර්ගී ඛනිජ ද්‍රව්‍ය ඒක රාශී වීමෙන් නිර්මාණය වන ඝන ස්පටික නිර්මාණය වන ඝන ස්පටික පාෂාණ නමින් හැඳින්වේ නිර්මාණය වන ඝන ස්පටික පාෂාණ නමින් හැඳින්වේ මෙන්න වර්ණයක් අරන් ලියන්න පොදේ නියත රසායනික සංයතියක් ඇති නියත රසායනික සංයතියක් ඇති නියත රසායනික සංයතියක් ඇති අභ්‍යන්තර මනා ව්‍යුහයක් දක්නට ලැබෙන අභ්‍යන්තර මනා ව්‍යුහයක් දක්නට ලැබෙන අභ්‍යන්තර මනා ව්‍යුහයක් දක්නට ලැබෙන අකාබනික අකාබනික ඕනම් වරහණක් කරලා ලියන්න දිราපත් නොවන අකාබනික අකාබනික ස්පටික අකාබනික ස්පටික ඛනිජ නමින් හැඳින්වේ ඛනිජ නමින් හැඳින්වේ ඛනිජ විද්‍යාඥයන්ට අනුව ඛනිජ විද්‍යාඥයන්ට අනුව කමාවක් දාන්න දෙන්න ඛනිජ විද්‍යාඥයන්ට අනුව කියලා කමාවක් දාන්න පෘථිවි ශිලා ගෝලයේ හඳුනාගෙන ඇති පෘථිවි ශිලා ගෝලයේ හඳුනාගෙන ඇති ඛනිජ විද්‍යාඥයන්ට අනුව කමා පෘථිවි ශිලා ගෝලයේ හඳුනාගෙන ඇති ඛනිජ වර්ග සංඛ්‍යාව ඛනිජ වර්ග සංඛ්‍යාව දෙදහස් නමසීයකට අධික වේ ඛනිජ වර්ග සංඛ්‍යාව දෙදහස් නමසීයකට අධික වේ ඇතම් පාෂාණ මෙම ඛනිජ වර්ග වලින් එකක් ඇතම් පාෂාණ මෙම ඛනිජ වර්ග වලින් එකක් සම්බන්ධ වී නිර්මාණය වී ඇති විට ඛනිජ වර්ග වලින් එකක් සම්බන්ධ වී නිර්මාණය වී ඇති විට ඇතම් පාෂාණ ඇතම් පාෂාණ ඇතම් පාෂාණ ඛනිජ වර්ග කීපයක එකතුවකින් ඇතම් පාෂාණ ඛනිජ වර්ග කීපයක එකතුවකින් ඛනිජ වර්ග කීපයක එකතුවකින් නිර්මාණය වී තිබේ හරි අග්ගල දාන උදාහරණයක් දාන්න දියමන්ති කවුරු නිසාද කාබන් මගින් කාබන් ඒක රාශි වෙලා එහෙම ලියන්න උදාහරණ දියමන්ති කාබන් මගින්
carbon වලින් නිර්මාණය වී ඇත. ඊළඟට අපි කිව්වා granite. Granite මෙයා නිර්මාණය වෙන්නේ හතර දිනක් මගේ. කවුද හතර දෙනා? එක්කෙනෙක් මයිකා. මයිකා කියන්නේ මේ මිනි රන් වර්ගයක්. ඔයගොල්ලෝ මෙයා දැකලා තියෙනවා. ඔය මයිකා දැකලා තියෙන ඇත උස්සන්න. මයිකා දැකලා තියෙන ඇත උස්සන්න. ආ වෙන්නේ. නේද? ඔයගොල්ලෝ හැම දෙනාම ඔය අතිශය දෙන්නයි. නමුත් ඔය සියලු දෙනා දැකලා තියෙන බව මම දන්නවා. ඒක මාර වැඩක් නේද? යකෝ අපි දන්නේ නැති වසර දන්නේ කොහොමද? එහෙම හිතනවා ඉතින් දැන්. නේද? ඔය අත උස්සපු නැති අය දැකලා තියෙන බව මම දන්නවා. මම කියන්නද? දැන් මම මේ කතාව කිව්වට පස්සේ ඔබ දැකලා තියෙනවද කියලා කියන්නකො. වැහැලා ඉවරනාට පස්සේ මිදුලට බහැලා බලන්න. මිදුලට බහැලා බලන්න. ඔබේ මිදුලෙ වතුර ගලාගෙන ගිය පාරවල් කුංචි කුංචි වැලි ගොඩවල් ගොඩ ගිහිලා ඇති. නේද? වැලි ගොඩවල් ගොඩ ගිහිලා ඇති. අන්නේ තැන්වල වැලි ගොඩේ උඩම තට්ටුවේ කුංචි නිල් පාට වැල්ලක් ඇති. දැකලා තියෙනවනේ. දැකලා තියෙනව නේද? අන්න ඒව තමයි මයිකා. ඒව තමයි මයිකා. හරි ඒකයි මං කියන්නේ ඔබ දැකලා තියෙන බව මම දන්නවා කියන්නේ. හොඳයි එහෙනම් මයිකා නිර්මා දායක වෙලා දෙනවා ග්‍රැනයිට් එකෙන් ඊළඟට ෆෙල්ස්පා ෆෙල්ස්පා මේ කියන්නේ මැටි වර්ගයක් ඉතාලම මෘදු මැටි වර්ගයක් ජලයේ වැටුනහම අර හුණු කූරකට වතුර වැන්නාම දිය වෙලා යනවනේ නේද දිය වෙලා යනවනේ ඊටත් වඩා මෘදු මැටි විශේෂයක් තමයි ෆෙල්ස්පා කියන්නේ නායගිය තැන්වල බොහෝ විට දකින්න ලැබෙනවා මේක නිල් පාටි ලා නිල් පාටින් දම් පාටින් කහ පාටින් සුදු පාටින් කියන වර්ග වලින් දක්ව ගන්න පුළුවන්කම තියෙනවා මේ ෆෙල්ස්පා කියන මැටි. ඊළඟට ක්වාර්ට්ස්. ක්වාර්ට්ස්. මේ කියන්නේ තිරවාණ. තිරවාණ කියන්නේ දන්නවනේ. ඊළඟට හෝන් බ්ලේඩ්. හෝන් බ්ලේඩ්. හරි. එනමුණ ග්‍රැනයිට් නිර්මාණය වෙලා තියෙන හතර දෙනෙක්. උදාහරණ ලියුවා. පහලින් ලියන්න මේ නිසා විවිධ ඛනිජ ද්‍රව්‍ය ඒක රාශී වී මේ නිසා විවිධ ඛනිජ ද්‍රව්‍ය ඒක රාශී වී නිර්මාණය වී ඇති පාෂාණවල විවිධත්වය නිර්මාණයේ වී ඇති පාෂාණවල විවිධත්වය අධික වන බව පැහැදිලි වේ. මෙසේ නිර්මාණය වන විවිධ වර්ගයේ පාෂාණවලින් මෙසේ නිර්මාණය වන විවිධ වර්ගී පාෂාණ වලින් උක්ත සඳහන් කළ භූරූප පවා උක්ත සඳහන් කළ භූරූප පවා ඒ කියන්නේ අපි කලින් කතා කළා උක්ත සඳහන් කළ භූරූප පවා නිර්මාණය වීම සිදු වේ එසේම ඇතම් මානවාර්ථික කටයුතු තීරණය වීමේදී ඇතම් මානවාර්ථික කටයුතු තීරණය වීමේදී පාෂාණමය විවිධත්වය පාෂාණමය විවිධත්වය බලපා තිබේ. පාෂාණමය විවිධත්වය බලපා තිබේ. අපි ඒකටත් උදාහරණයක් දෙමු. දැන් මේ කියන්නේ මේ පාෂාණ වර්ගවල ව්‍යාප්තියින් හින්දා මිනිසුන්ගේ කටයුතු තැන් වලට වෙනස් වෙලා දිනවා කියන කතාව. අපි උදාහරණ දෙකක් ලියමු මේකට. නේද? උදාහරණ දෙකක් ලියමු. එක මැණික් වල ව්‍යාප්තියට අනුව
මැණික්වල ව්‍යාප්තියට අනුව මැණික්පතල් කර්මාන්තය සිදු කිරීම මැණික්වල ව්‍යාප්තියට අනුව මැණික්පතල් කර්මාන්තය සිදු කිරීම දැන් බලන්න අපේ රටේ මැණික්කිල්ලම් වලින් 80%ම තියෙන්නේ පුතේ සබරගම් පළාත නේද පිටස්තර ප්‍රදේශ කීපයක තියෙනවා ඇලහැර ඔක්කම් පිටිය ඊළඟට පොළොන්නරුවට ගියාම බක්කමූණ ඒ වගේ ප්‍රදේශවල මැණික්කිල්ලම් තියෙනවා ඒ පිටස්තර ප්‍රදේශවල තියෙන 120ක් විතර 80%ම තියෙන්නේ සබරගම් පළාත ඒකිනුත් වැඩි ප්‍රමාණයක් තියෙන්නේ සබරගම් පළාත දිස්ත්‍රික්ක දෙකයිනේ කෑගල්ලයි රත්නපුරයි නේද එතකොට ඒකිනුත් වැඩි ප්‍රමාණයක් තියෙන්නේ රත්නපුරේ එතකොට අපිට පේනවද ඔය යාපනී පැත්තට නැත්නම් වවුනියා මුලදෙව් පැත්තට මන්නාරම් පැත්තට මේ පැතිවලට ගියාම මැණික්පතල් ගැනීම කරනවාද එහි එහෙ නැහැ ඇයි මැණික්කිල්ලම් වල පිහිටීමක් එහෙ නැහැ මැණික් සම්පත තියෙන්නේ සබරගමේ සාර කියමු පිටස්තර ප්‍රදේශ කීපයක විතරයි ඒත් මැණික්පතල් කර්මාන්තය අපේ රටේ පේනවා අපිට මේ මැණික්කිල්ලම් ව්‍යාප්තික තැන් වලට සීමා වෙලා තියෙනවා නේද සීමා වෙලා තියෙනවා අපි දෙවෙනි උදාහරණයකුත් ලියමු දෙවෙනි උදාහරණ ලියන්න वाणी कर्मांते सिदु किरीमा यकड़ा वाणी कर्मांते सिदु किरीमा उदाहरण देखा दें पाषाण की स्वभावधाम निर्माण खनिज द्रव्यलाषाण विविध विलाल विविधाकार पाषाण वर्ग व्याप्त अद्यनेक्रांड सिद्ध विलाध्यनेक्रांड भौतिक भूदर्शन सह मानव भूदर्शन कालीन अवकाशी व्याप्ति भूगोल विद्या अद्यनेक्रेमला लंकावे නේද හැබැයි ජපානයේ පූජාම කන්දවට කලාපෙට ගියොත් එම බැසෝල්ට් පාෂාණ අපිට හම්බ වෙනවා එයි ඒ ගිනි කන්ද විධාරණය වෙලා බැසෝල්ට් නිර්මාණය කළා එහෙනම් බලන්න අවකාශ විද්‍යාවත් නේද එහෙනම් ඔන්න භූගෝල විද්‍යාවට භෞතික භූගෝල විද්‍යාවේදී අනිවාර්යයෙන්ම අවධානය යොමු කරන්න සිද්ධ වෙලා තියෙනවා පාෂාණ සහ පාෂාණ නිර්මාණ ක්‍රියාවලිය සහ ඒවායේ අවකාශීය ව්‍යාප්තිය පිළිබඳ නේද එයි ඒක භෞතික පරිසරයේ විද්‍යත්වය වගේම මානව පරිසරයේ විද්‍යත්වයක් නිර්මාණය කරන්න හේතු වෙලා නේද එහෙනම් අපි මේ කතාව ඉවර කරමු අලුත් දෙයකට එන්න යන්න පාෂාණ ස්වභාව ධර්මයේ නිර්මාණයක් පාෂාණ ස්වභාව ධර්මයේ නිර්මාණයක් වන නිසා පාෂාණ ස්වභාව ධර්මයේ නිර්මාණයක් වන නිසා भौतिक भूगोल विद्याज्ञे भौतिक भूगोल विद्याज्ञे प्रधान अध्ययन मातृकावा पीतिवे भौतिक भूगोल विद्याज्ञे प्रधान अध्ययन मातृकावा पीतिवे पाषाण यानु मनोवाद कमादाल पाषाण यानु मनोवाद पाषाण निर्माणे वाणी केसेद पाषाण निर्माणे वाणी केसेद පාෂාණ වර්ග මොනවාද? පාෂාණ වර්ග මොනවාද?
एवाये अवकाशीय व्याप्तिय किसे सिद्धुई है द एवाये अवकाशीय व्याप्तिय किसे सिद्धुई है द यनादिय पिलिबंधव यनादिय पिलिबंधव यनादिय पिलिबंधव अध्ययने किरीम भौतिक भूगोल विद्या केन विसिन अध्ययने किरीम भौतिक भूगोल विद्या केन विसिन सिद्धु करनु लबाय සිදු කරනු ලබයි. හොඳයි. එහෙනම් දැන් ඔයගොල්ලන්ට පැහැදිලි භූගල විද්‍යාවේ භෞතික පදනම තුල කතා බහ කරන තවත් සංරචකයක් පිළිබඳව. නේද? අපි පෙර දවසේ කතා බහ කළා භූරූප පිළිබඳව. භෞතික භූගල විද්‍යාවේ පදනම තුල කතා බහ කරන ප්‍රධාන සංරචකයක් තමයි භූරූපයි. ඒව හදන්නේ ස්වභාව දහම. ඒ වගේම තමයි ලෝකයේ මේ පෘථිවි පෘෂ්ඨයේ මත පිළ තැන් තැන් වලට ගියාම මේකේ තියෙන අවකාශීය තත්ත්වය අධිකයි. පාෂාණත් ඒ වගේ ස්වභාව දහම නිර්මාණය කරනවා. හැබැයි තැන් තැන් වල විවිධ වර්ගීය නේද? ඒ නිසා මානව ආර්ථික කටයුතු විවිධ වෙලා තියෙනවා. මේ වගේ කාරණා නිසා භෞතික භූගෝල විද්‍යාවේ අධ්‍යයන කටයුතු කරන මිනිස්සුන්ට සිද්ධ වෙලා තියෙනවා. පාෂාණ හැදෙන්නේ කොහොමද? පාෂාණ මොන මොන තැන් වල තියෙනවද? වර්ගීකරණය කරන්න කොහොමද? නේද? අවකාශීය තත්ත්වයේ ස්වභාවය මොකද්ද? ඕවා ගැන අධ්‍යයනය කරා. එහෙනම් ඔන්න පාෂාණ පිළිබඳව කතා බහ කළා. අපි ඊළඟට යමු පස කියන සම්බන්ධකයට. දේශගුණිට අපි අන්තිමට එමු ඈ. පස මේවා එකට එක සම්බන්ධ නිසා අපි පිළිවෙලට මෙයක් ඊළඟ එක ගන්නකෝ. භෞතික භූගෝල විද්‍යාවේ පදනම තුල කතා බහ කරන තවත් එක සම්බන්ධකයක් තමයි පස. සොයි මේක කලින් මාතෘකාවත් එක්ක සම්බන්ධයි. කලින් මාතෘකාවත් එක්ක සම්බන්ධයි. දැන් බලන්න පාෂාණ කියන්නේ ඛනිජ ද්‍රව්‍ය ඒකරාශී වෙලා නිර්මාණය වන ඝන ස්ඵටිකයක් කියලා කිව්වෝ. නේද? ඛනිජ වර්ගම තියෙනවා 2900කට වඩා වැඩි ප්‍රමාණයක්. ඒවා එකට එක අඩු වැඩි වශයෙන් මිශ්‍ර වෙලාලු පාෂාණ හැදෙනවා. නේද? ඒ නිසා පාෂාණමේ විවිධත්වය අධිකයි. කොච්චරද කියලා කියන්න අපි දන්නේ නැහැ. පෘථිවි තලයේ මතු කර තියෙන පාෂාණ වර්ග සංඛ්‍යාව හොත් කියන්න අපි දන්නේ නැහැ. ඒ ඛනිජ වර්ගම 2900ක් තියෙනකොට ওই ටික අඩු වැඩි වශයෙන් සමහර ඒවා හැදලා තියෙන එක කිනු සමහර ඒවා කීපයක් එකතු වෙලා. ඉතින් අපි දන්නේ නැහැ කොච්චර ප්‍රමාණයක් එකිනෙක මිශ්‍ර වෙලා පෘථිවි තලයේ මතු කර විවිධ වර්ගයේ පාෂාණ හැදෙලාද කියලා. නේද? මම කියන්න දන්නේ නැහැ. එතකොට බලන්න මෙන්න මේ දැන් කතා කරන්න යන්නේ පස ගැන. එතකොට භෞතික භූගෝල විද්‍යාවේ ප්‍රධාන අධ්‍යන මාතෘකාවක් වෙලා තිනවා මෙයක්. පාෂාණ වගේම තමයි. හරිද? පස කියන්නේ ස්වභාව දහමේ නිර්මාණයක්. මිනිස්සු විද්‍යාව හා තාක්ෂණය මේ වෙනකොට ඉතාම ඉහළ මට්ටමකට දියුණු කරගෙන තියෙනවා. හැබැයි මිනිස්සු තාම අපෝසත් වෙලා තියෙනවා පසක්. ඒ කියන්නේ ප්‍රාථමික පසක් කෘතිමව නිර්මාණය කරගන්න. නේද? ඒ නිසා අපිට පැහැදිලි තාමත් මේක ස්වභාව දහමටම පැවරුණු කාර්යභාරයක් වෙලා තියෙනවා. මොකද්ද? පස නිර්මාණය කරන ක්‍රියාවලිය. කොහොමද පස හැදෙන්නේ? අපි කලින් කතා කරපු පාෂාණ තියෙනවනේ. නේද? පාෂාණ තියෙනවනේ. මෙන්න මේ පාෂාණ කියන කෙනා සරලාර්ථයෙන් කිව්වොත් දිරාපත් වීම. දිරාපත් වීම. හරි? ඊළඟට කැඩි බිඳ යාම. කැඩි බිඳ යාම. හරි? ඔය සරල වචන දෙක. හැබැයි ඉතින් ඔහොම කියන්නේ නෑ. භූගෝල විද්‍යාවශී මේවට ලස්සන වචන තියෙනවා. හරි? මේ දිරාපත් වීමට අපි කියන්නේ පුතේ ජීර්ණය. ජීර්ණය. හරි කැඩි බිඳ යාමට අපිට වචනයක් තියෙනවා ලස්සන වචනයක් අපි ඒකට කියනවා කාදණය කාදණය හරි ඔන්න බලන්න අපි පෙර සාකච්ඡා කරපු හඳුනාගත්ත මේ පාෂාණ කියන කෙනා ජීර්ණයට හා කාදණයට ලක් වෙලා එකතු වෙන දේවල් තියෙනවනේ එකතු වෙන දේවල් නේද අන්න එකතු වෙන දේවල් වලට අපි කියනවා ජීර්ණාවශේෂ ජීර්ණාවශේෂ මෙන්න මේ කැඩි බිඳ යාමෙන් එහෙම නැත්නම් මේ දිරාපත් වීමෙන් එකතු වෙන ජීර්ණාවශේෂ තට්ටුවට තමයි අපි කියන්නේ පසක් කියලා. මොකද්ද පසක් කියන්නේ? අපි හැමදෙනාම එක කියවමු හැමින් කියවන්න. මොකද්ද පසක් කියන්නේ? පාෂාණ දිරාපත් වීමෙන් නිර්මාණය වන ජීර්ණාවශේෂ ස්තරය පස නමින් හැඳින්වෙනවා. දැන් ඔන්න හොඳ තැනක් කල්පනා කරන්න. බුද්ධිමත්ව අහගෙන ඉන්න අයට හොඳට කල්පනා කරන්න හොඳ තැනක්. හරි? පාෂාණ දිරාපත් වෙලා හැදෙනවලු මේ පොළොව තලයේ මතු පිට තුනී ජීර්ණාවශේෂ තට්ටුව. දැන් ඔයා ගෙයින් එළියට බැස්සොත් පය ගහන්නේ ඔය පස මත. නේද? පස මත. ඔබේ ගෙවත්ත තියෙන්නේ පස මත තමයි ඔය පය ගහන්නේ.
එතකොට ඒක හැදිලා තියෙනවා කියන්නේ කොහොමද? පොළවේ තියෙන පාෂාණ දිරාපත් වෙලා. දිරාපත් වෙලා හැදිච්ච මේ ජීර්ණාංශ ස්තරය තමයි පස කියන්නේ. එතකොට දැන් ප්‍රශ්නයක් නැද්ද ඔබට? පෘථිවි තලයේ මුතු පිට පාෂාණ වර්ග සංඛ්‍යාව කියාගන්න අපි අපොසත් වුණා. එයි ඒවා හැදිලා තියෙන්නේ ඛනිජ වර්ග වලින්. ඛනිජ වර්ග විශාල ප්‍රමාණයක් තියෙනවා ලෝකේ. නේද? විශාල ප්‍රමාණයක් තියෙනවා. එතකොට පාෂාණ අධික විවිධත්වයක් තියෙනවා කොහොමද? නේද? දැනින් දැනට පාෂාණ විවිධ වර්ග තියෙනවා. එතකොට ඒව දිනාපත් වෙලා හැදෙන මේ පෘථිවි තලයේ මුතු පිට අපිට මේ හැට පේන්න දින පස්සේ විවිධත්වයක් නැද්ද? විවිධත්වයක් නැති වෙන්න පුළුවන්ද? බෑනේ. නේද? පාෂාණ වල විවිධත්වයේ වගේම තමයි පාෂාණ දිරාපත් වෙලා මේ පෘථිවි තලයේ මතු පිට හැදෙන පසක් තැනින් තැනට වෙනස්. තැනින් තැනට විවිධත්වයක් ගන්න aran තියෙනවා. නේද? දැන් මම වැඩි කතා වලට යන්නේ නැහැ. ලෝකේ අපි පැත්තකින් තියමු. ලෝකේ පැත්තකින් තියමු. ඒ ලෝකයේ පැත්තකින් තියලා ඒකේ පුංචි රටක් වන ශ්‍රී ලංකාව ගමුකෝ. නේද? ශ්‍රී ලංකාව වර්ග කිලෝමීටර වලින් ගත්තොත් අපේ රටට තියෙන්නේ 65610 වර්ග කිලෝමීටර. නේද? ඒකත් තුට්ටක් පැත්තකදී මට ඒකේ ලෝකයේ බිම් ප්‍රමාණයක සංසන්දනය කරන්න පොඩි ලැජ්ජා සහගත බවක් තියෙනවා බිම් ප්‍රමාණයක. හොඳයි වැඩ කටයුතු එක්ක නෙමෙයි වැඩ කටයුතු නම් කතා කරන්න කිව්වත් අපිටයි. හරි බිම් ප්‍රමාණයක ගත්තොත් ඉතාම සුළු බිම් ප්‍රමාණයක් තියෙනවා. අපිට උතුරින් තියෙනවනේ අපි රටක් කවුද? ඉන්දියාව. නේද? අපි දන්නවා සිටියේ මේ බැලුවත් ලංකාව 78%කටත් වඩා 78 භාගයක් විතරයි. නේද? මැප් එකේ බැලුවම ලංකාව ඉන්දියාව ගත්තාම ඒ වගේ 3400 ගුණයක් විශාලයි. හැබැයි මේ ඉන්දියාව කියන රටට ලෝකයේ මුළු බිම් ප්‍රමාණයෙන් තියෙන ලෝකයේ මුළු බිම් ප්‍රමාණයෙන් තියෙන ළමයි 2.4යි. ලෝකයේ මුළු භූමියේ 100%යි කියලා හිතුවොත් ඒකෙන් ඉන්දියාවට හිමිනවා කියන්නේ 2.4යි. ඉතින් ලංකාව ගැන කවර කතාවක් නේද? ලෝකයේ බිම් ප්‍රමාණයක සංසන්දනය කළොත් තාම චූටි බිමක් ලංකාව කියන්නේ. නේද? තාම කුංචි බිමක්. එතකොට මේ කුංචි බිමේ පාෂාණ විවිධත්වය අධිකයි. ඒ හින්දා ලංකාවේ භූමිය තුල නිර්මාණය වෙලා තියෙන පසක් තැනින් තැනට වෙනස් ළමයි. තැනින් තැනට වෙනස්. තේරුණාද කියන්නේ? කොච්චර විතර ඇද්ද ලංකාවේ පස් වර්ග? පොඩ්ඩක් මට අත උස්සර කියන්න කෙනෙක් අත උස්සනවා නම් මම අවස්ථාව දෙන්නම් එයාට කියන්න. ලංකාවේ හඳුනාගත් පස් වර්ග කොච්චර තියෙනවද? පස් වර්ග කොච්චර තියෙනවද? දැන් අපේ රටේ පාංශු වර්ගීකරණයක් ඉදිරිපත් කළා දෙනවා පුතේ මේ මුවමන් සහ පානබොක්කේ කියන පාංශු විද්‍යාඥයෝ දෙන්නා. හරි මුවමන් සහ පානබොක්කේ. දැන් ඒ නම් මතක තියාගන්න ඕනේ අපි ඉස්සරහට ඒව ගැන කතා කරනවා. මතක තියාගන්නකෝ මෙහෙම දෙන්නෙක් එක්ක පාංශු වර්ගීකරණයක් ඉදිරිපත් කළා දෙනවා කියලා. ඒ දෙන්නගේ වර්ගීකරණේ ඒගොල්ලෝ කියනවා මහා පාංශු ගණ 12ක් තියෙනවා ලංකාවේ. ඒ කියන්නේ පස් වර්ග ලංකාවේ 12ක් ප්‍රධානීව හම්බ වෙනවා කියලා කියනවා. එහෙනම් බලන්නකෝ මේ පුංචි බිමේ ওই තරම් අධික විවිධත්වයක් තියෙනවා නම් ලෝකයේ මුළු භූමිය තුළ නිරීක්ෂණය කළොත් විවිධ වර්ගයේ පස් කොච්චර ඇද්ද? නේද? කොච්චර ඇද්ද? එහෙනම් මේක භූගෝල විද්‍යාඥයින්ට අධ්‍යයනය කරන්න හොඳ මාතෘකාවක් වෙලා නැද්ද? අධ්‍යයනය කරන්න හොඳ මාතෘකාවක් වෙලා නැද්ද? පස නිර්මාණය වෙන්නේ කොහොමද? මොනවද තියෙන පස් වර්ග? පසේ ගුණාංග මොනවද? නේද? පසේ වර්ණීය තීරණය වෙන්නේ කොහොමද? ඔය වගේ දේවල් කතා බහ කරන්න අවශ්‍යතාවක් තියලා නැද්ද? ඇති වෙලා තියෙනවා. දැන් බලන්න තිරිඟු භෝගේ අපි පරිභෝජනය කරනවා තිරිඟු වගාවෙන් ගන්න අස්සන්න නේද? තිරිඟු දෙයි මිලද මිල ගණන් වැඩි උනේ නේද? ඒ තිරිඟු පරිභෝජනය කරනවා. හැබැයි ඉතින් අපේ රටේ තිරිඟු පරිභෝජනය කරනවා කියලා අපිට තිරිඟු මෙහෙ වවන්න පුළුවන්ද? මෙහෙ වවන්න පුළුවන්ද? අපිට තිරිඟු වවන්න බෑ. නේද? ඒ තිරිඟු වැවෙන්නේ ඒකට විශේෂිත වෙච්ච පසක චර්නෝසම් පස් හරි වෙස්නට් කියන පස් වර්ගය හරි තියෙනවා. ඒ පස් දෙක තියෙනවා නම් තමයි තිරිඟු භෝගේ හොඳට වවා ගන්න පුළුවන් කන්නේ. ඒ දෙක බෑ. ඒ දෙක අපිට නැහැ. ඒ නිසා අපි තිරිඟු වලට ගිහිල්ලා නැහැ. හැබැයි අපිට පුළුවන් තේ ටික හොඳට වවන්න, රබර් ටික හොඳට වවන්න, නේද? කුරුඳු ටික වවන්න, ඒ ටික කරගන්න අපිට පුළුවන්. හැබැයි මේ බටහිර යුරෝපීය රටවලට, බ්‍රිතාන්‍ය ප්‍රමුඛ බටහිර යුරෝපීය රටවලට තිරිඟු මේ වවන්න ඒගොල්ලන්ට පුළුවන් වුණාට. ඒගොල්ලන්ට පුළුවන් ද රබර් ටික වවන්න? ඒගොල්ලන්ට පුළුවන් ද ඊළඟට තේටික වවන්න නේද? තේ ඒගොල්ලෝ පරිභෝජනය කරනවා. රබර් වගාවෙන් ගන්න කිරි අස්වැන්න ඒගොල්ලන්ගේ මෝටරගත කර්මාන්තයේ රබර් මොනවාද ටයර් කාටි උපදන්න පාවිච්චි කරනවා නේද? එහෙම කියලා ඒගොල්ලන්ට පුළුවන් රබර් ටික හිවවන්න බෑ. රබර් වගාවට යෝග්‍ය පස හිනේ නේද? තේ වගාවට යෝග්‍ය පස බ්‍රිතාන්‍යේ නේ නේද? හැබැයි ඒගොල්ලන්ට තිරිඟු වවන්න හොඳ පස් තියෙනවා. ඒ නිසා ඒගොල්ලෝ තිරිඟු වවන්න. එහෙනම් බලන්නකෝ පස්වල විවිධතාවයේ අනුව පසේ දෙන විවිධත්වයේ අනුව මිනිසුන්ගේ වැඩ කටයුතු වෙනස් වෙලා නැද්ද මේ ලෝකේ? තැන් තැන් වලට වෙනස් වෙලා නේද? පැහැදිලිවම වෙනස් වෙලා දෙනවා. එතකොට බලන්න දැන් අපේ රටේ ලෝකේ පැත්තක දාලා තව උදාහරණයක් බලමු.
දැන් අපි මේ මධ්‍ය කඳුකරේ යවට කලාපේ තේ රබර් පොල් වගා කරනකොට යාපනයේ දිගින් බලන්න යාපනයේ තියෙන බොහොම නිසරු පස්තට්ටුවක්. ඇයි ඔයගොල්ලෝ දන්නවනේ එහි තියෙන හුණුගල් තට්ටුවනේ. නේද? හුණුගල් තට්ටුවක් තියෙන නිසා සරු පසක් හැදෙන්න විදියක් නෑ. අර හුණුගල් දිරාපත් වෙලා හැදෙන බොහොම නිසරු වෙච්ච පස්තට්ටුවක් තමයි යාපනයේ තියෙන්නේ. එතකොට ඒ පස්සේ මේ රබර් පොල් තේ වගේ දේවල් හොවන්න බෑ. හැබැයි ඒගොල්ලන්ට මිදි කර මිදි වගාව කරන්න පුළුවන්. නේද? යාපනයේ වෙන මිදිම කාලත් තියෙනවා. නේද? ටිකක් අඟුලයි අනිත් මිදි වලට වඩා. මිදි වවන්න පුළුවන්. දැන් අපිට මිදි වවන්න පුළුවන්ද මේ? අපි මිදි කන්න අවශ්‍යයි මිදි පරිභෝජනය කරන්න ඕනි කියලා හිතලා අපේ ගෙවත් මිදි වලක් වවාගෙන අපිට ඒ අස්වැන්න නියමිත විතර ගන්න පුළුවන්ද? එහෙම බෑ. නේද? එහෙම බෑ. එහෙනම් බලන්න මම මේ කියන්න ගියේ පස් තැන් තැන් වලට වෙනස්. පස තැනින් තැනට වෙනස්. පස තැනින් තැනට වෙනස් වීම නිසා මිනිස්සුන්ගේ වැඩ කටයුතු තැන් තැන් වලට වෙනස් වෙනවා. ඒක ඔබට පැහැදිලිද? එහෙනම් භූගෝල විද්‍යාවේ අපි කතා කරන්නේ මිනිස්සුන්ගේ සහ මිනිස්සුන්ගේ සහ භෞතික පරිසරයේ තියෙන අවකාශයේ විවිධත්වයෙන් නම් ඒකට හේතු වෙලා තියෙනවා නේද පස ඈ භෞතික පරිසරයේ අවකාශයේ විවිධත්වයක් නිර්මාණය වෙන්න වගේම මානුෂ පරිසරයේ අවකාශයේ විවිධත්වයක් නිර්මාණය වෙන්න මේ පස කියන කාරණේ බලපාලනේ. එහෙනම් භූගෝල විද්‍යාඥයින්ට භෞතික භූගෝල විද්‍යාවේ අධ්‍යයනය කරන අයට පස නිර්මාණය වෙන්නේ කොහොමද? පසේ ස්වභාවයන් මොනවාද? පස් වර්ග මොනවාද? පස් වර්ග ව්‍යාප්තලා තින්නේ කොහේද? නේද? ඔයගෙන අධ්‍යයනය කරන්න සිද්ධ වෙනවාමයි. නේද? සිද්ධ වෙනවාමයි. එහෙනම් භෞතික භූගෝල විද්‍යාවේ පදනම තුල පාෂාණ වගේම වැදගත්කමක් තියෙන සංරචකයක් මාතෘකාවක් තමයි පස කියලා කියන්නේ. අපි චුට්ටක් මේ ස්ලයිඩ් එකේ තියෙන දේවලුත් බලාගෙන යමු. බලන්නකො. පසද ස්වභාව ධර්මයේ නිර්මාණයේ. ඇත්තනි මිනිස්සුනේ මේනු හදාන්නේ. ඒ නිසා භෞතික භූගෝල විද්‍යාවේ ප්‍රධාන අධ්‍යන මාතෘකාවක් වී තිබේ. භෞතික භූගෝල විද්‍යාව අපේ ප්‍රධාන අධ්‍යන මාතෘකාවක් වෙලා තියෙනවා. ඒ භෞතික භූගෝල විද්‍යාවට අයිති වෙන්නේ මිනිස්සුන්ගේ වැදගත් වීමක් නැති ස්වභාව ධර්මයේ දේවල්. එහෙනම් පස කියන්නේ එහෙම එකක් අපි ඉගෙන ගන්න දිනේ කරනවා. ඉහත සඳහන් කළ විවිධ වර්ගයේ පාෂාණ දිරාපත් වී නිර්මාණය වන තුනී ජීර්ණාවශේෂ ස්තරේ පස නමින් නැදිමි. ඔන්න පස කියන්නේ මොකද්ද කියලා ඕගොල්ලන්ගෙන් අහුවත් ළමයි දෙන්න තියෙන උත්තරේ. මොකද්ද පස කියන්නේ? පාෂාණ දිරාපත් වී නිර්මාණය වන තුනී ජීර්ණාවශේෂ ස්තරය තමයි පස කියන්නේ. නේද? පස කියලා කියන්නේ. ඊළඟ බාණ්ඩ කියනවා පාෂාණවල පවතින අවකාශීය විවිධත්වය නිසා. නේද? පාෂාණ වර්ග තැන් තැන් වලට වෙනස් කියලා කිව්වනේ. නිසා නිර්මාණය වන පසද අවකාශීය වශයෙන් විවිධත්වයක් ගන්න ලබයි. පාෂාණ වර්ග තැන් තැන් වලට විවිධ වෙන හින්දා ඒව දිරාපත් වෙලා හැදෙන පසක් තැන් තැන් වලට වෙනස්. හරි. එහෙනම් මේ බලන්නකෝ ලංකාවේ පාංශු වර්ග ටික වෙති. මහා පාංශු ගණ 12ක් තියෙනවා කියලා අර වර්ගීකරණය කියනවා. මේකේ වර්ග 15ක් වෙන්නනවා. නේද? අර උප වර්ගත් එක්ක තමයි මේ 15 පෙන්වන්නේ. ඊට බලන්නකෝ මේ විවිධ වර්ගයේ පස් වර්ග තියෙන තැන් ටික තමයි මේ පෙන්වන්නේ. මේ එක එක වර්ණවලින්. මේ වගේ නම් වර්ණ මේ මොනවද මේවා කියන්නේ කියලා අවබෝධය ගන්න ඒක උත්සාහ කරන්න එපා. මේ පාෂාණ ව්‍යාප්තියට අනුව නිර්මාණය වෙච්ච පස් තැන් තැන් වලට ව්‍යාප්ත වෙලා තියෙන හැටි බලන්න. නේද? පැහැදිලි ඇති. එහෙනම් පාංශ පිළිබඳව කියන අධ්‍යයනවලදී පාංශ නිර්මාණයට බලපාන සාධක පසේ ගුණාංග පස් පැතිකඩ පාංශු කාදරේ පාංශු සංරක්ෂණ යන ආදී පිළිබඳව අධ්‍යයනය කිරීමක් සිදු වෙනවා කියලා කියනවා. අපි නම් පොඩ්ඩක් ලියමු පස ගැන. එයන්ද පාෂාණ ජීර්ණයට හා කාදණයට ලක්වීමෙන් පාෂාණ ජීර්ණයට හා කාදණයට ලක්වීමෙන් පාෂාණ ජීර්ණයට හා කාදණයට ලක්වීමෙන් නිර්මාණය වන ජීර්ණාවශේෂ ස්තරය නිර්මාණය වන ජීර්ණාවශේෂ ස්තරය පස නමින් හැඳින්වේ. පාෂාණ නිර්මාණය කිරීමක් පස නිර්මාණය කිරීමක්.
මුළුමනින්ම ස්වභාව දහමට පැවරී ඇති කාර්යයක් වන බැවින් මුළුමනින්ම ස්වභාව ධර්මයට පැවරී ඇති කාර්යයක් වන බැවින් පස භෞතික පරිසරයේ පස භෞතික පරිසරයේ ප්‍රධාන සංරචකයක් වී තිබේ පස භෞතික පරිසරයේ ප්‍රධාන සංරචකයක් වී තිබේ හොඳයි අලුත් මාතෘකා අලුත් මේ ඡේදයකට එන්නකො ලෝකයේ පාෂාණමය විවිධත්වය නැත්නම් ලෝකයේ පාෂාණ වල විවිධත්වය අධික වන බැව් අධික වන බැව් ඉහත සඳහන් විය විවිධත්වයේ අධික බැව් ඉහත සඳහන් විය පාෂාණවල පවතින අධික විවිධත්වය නිසා sorry පාෂාණවල පවතින අවකාශීය විවිධත්වය නිසා පාෂාණවල පවතින අවකාශීය විවිධත්වය නිසා ඒවා දිරාපත් වීමෙන් නිර්මාණය වන ඒවා දිරාපත් වීමෙන් නිර්මාණය වන පාංශු වලද නැත්නම් පසේද ඒවා දිරාපත් වීමෙන් නිර්මාණය වන පාංශු වලද එහෙම නැත්නම් පසේද අවකාශීය විවිධත්වයක් අවකාශීය විවිධත්වයක් නිර්මාණය වී තිබේ මේ නිසා මේ නිසා පස යනු කුමක්ද පස යනු කුමක්ද පස නිර්මාණය වන්නේ කෙසේද පස යනු කුමක්ද පස නිර්මාණය වන්නේ කෙසේද ඒ සඳහා බලපාන සාධක මොනවාද ඒ සඳහා බලපාන සාධක මොනවාද පාංශු වර්ගවල අවකාශීය ව්‍යාප්තිය පාංශු වර්ගවල අවකාශීය ව්‍යාප්තිය පාංශු වර්ගවල අවකාශීය ව්‍යාප්තිය කෙසේ සිදු වී ඇද්ද පාංශු වර්ගවල අවකාශීය ව්‍යාප්තිය කෙසේ සිදු වී ඇද්ද පාංශු පැතිකඩ යනු කුමක්ද පාංශු පැතිකඩ යනු කුමක්ද පාංශු කාදණය හා සංරක්ෂණය පාංශු කාදණය හා සංරක්ෂණය යනාදී තේමාවන් පිළිබඳව පාංශු කාදණය හා සංරක්ෂණය යනාදී තේමාවන් පිළිබඳව විද්‍යාත්මක අධ්‍යයනයක් සිදු කිරීමට
විද්‍යාත්මක අධ්‍යයනයක් සිදු කිරීමට භූගෝල විද්‍යාඥයින්ට සිදුව තිබේ. එබැවින් පස උද්ෘතකම ඇතුළේ දාන්න මේ වචනේ එබැවින් පස භෞතික භූගෝල විද්‍යාවේ ප්‍රධාන අධ්‍යයන මාතෘකාවක් බවට පත්ව තිබේ. प्रधान अध्ययन मातृका बवट पत्ति एना तुंगिनी सन्नतिक्यान कथाकल इवर कला अभी कलिम कथाकल भौतिक भूगोल विद्या पदन भूरूप विद्यागत्म इला देवनो पाषाण तुंगनो कथाकल पाषाण मगिन निर्माण पस पिलिपाल भूगोल विद्या जल संपादिक भूगोल विद्यागत जलिके स्वभाव अपूर्व विस्मित निर्माण अमुत वचन मे हाइलाइट कल गति සභාවදාමේ අපූර්ව විස්මිත නිර්මාණයක් ජලයේ කියන්නේ මිනිසුන්ට මේ විද්‍යාමහා තාක්ෂණයේ උපරිම මට්ටමකට දියුණු කරගෙන තියෙන මේ වර්තමාන කාලයේදී පවා වර්තමානී කාලයේදී පවා මිනිස්සු අසමත් වෙලා තියෙනවා ළමයි ජලයේ કૃතිමව නිර්මාණය කරගන්න නේද ජලයේ કૃතිමව නිර්මාණය කරගන්න අසමත් වෙලා තියෙනවා මම හොඳ උදාහරණයක් කියන්නම්කෝ පාලා දන්නවා මැද පෙරදිග රටවල් අරාබිය ප්‍රමුඛ මැද පෙරදිග රටවල් වල තියෙන ප්‍රබල උග්‍ර ගැටලුව තමයි ජලයේ හිඟකම් जल संपत्तिगा එතකොට දැන් මේ තරම් දියුණු තාක්ෂණයක් තියෙන ලෝකේ මිනිසුන්ට පුළුවන් වුණා නම් ජලයේ કૃතිමව නිර්මාණය කරගන්න මර ලෝකෙම තියෙන සල්ලි ටික අරාබිය ඇතුළු මැද ප්‍රදිකට එකතු වෙනකොට ඒ කලාව මිනිසු ටිකේ සල්ලි ටික වේදන් කළා Tamanට අවශ්‍ය කරන ජලයේ ටික නිර්මාණය කරගන්නේ නැතු ඉදීද නෑනේ නේද සල්ලි තියෙන නිසා ඒගොල්ලෝ කරගන්න පුළුවන් වුණා නම් કૃතිමව ජලය නිර්මාණය කරන එක ගැන දෙපාරක් හිතන්නේ නෑ නේද එහෙම හිතන්නේ නෑ හැබැයි ඒක කරගන්න බෑ මිනිසුන්ට महाद्वीपे मुकदमे सागर कलापर कलागर जल යම් ප්‍රමාණයක් දිය වෙනවා. ඔව් ඇත්ත. ඒගොල්ලෝ ගෙනියන මේ අයිස් කුට්ටිය 100% කියලා හිතුව කඩා ගන්න අවස්ථාවේදී අන්තිමට අරාබි සාගරයට ගෙනිච්චාම ඉතුරු වෙන්නේ 70%. ඒ කියන්නේ 30% ගෙනියන අතරමඟදී දිය වෙනවා.
වෙන්න එපේ නේද දිය වෙනවා ඒ නිවර්තන සාගර කලාපයක් කරා යනවා හරි දිය වෙනවා එතකොට මේ ගෙනියන ඉතුරු වෙන මේ 170 ඒගොල්ලන්ගේ රටවල් වල අරාබිය ප්‍රමුඛ මැද පෙරදිග රටවල් වලට ඉදිරි අවුරුදු 250ක් සඳහා ජලාශතාවය සම්පූර්ණ කරගන්න ප්‍රමාණවත් හිතා ගන්නකො ගෙනියන අයිස් කුට්ටියේ සයිස් එක හරි ඒ ගෙනියන අයිස් කුට්ටිය බ්‍රිතාන් මේ මේ මැද පෙරදිග ප්‍රමුඛ අරාබිකරේ රටවල් වල මේ මේ අරාබිය ප්‍රමුඛ මැද පෙරදිග රටවල් වලට ඉදිරි අවුරුදු 250ක ජලාශතාවය සම්පූර්ණ කරන්න ප්‍රමාණවත් කියලායි කියන්නේ. හැබැයි ඉතින් මේකට ලොකු විරෝධයක් තියෙනවා. නේද? දැන් අපි දන්නවා පොදු ඉතිහාසයේ වරින් වර ශීත යුග උණුසුම් යුග ඇවිල්ලා තියෙනවා. නේද? දැන් ඔය පරිසර විද්‍යාඥයෝ කියනවා දැන් මේ ඇවිල්ලා තියෙන කොරෝනා පසංගතේ නේද? වෛරස් එකක්නේ. ඒතකොට ඊට වඩා 10-15 ගුණයක මේ ප්‍රබලතාවෙන් යුක්ත වෛරස් වර්ග, දිලීල බැක්ටීරියා වගේ දේවල් ඔය අයිස් තට්ටු ඔස්සේ නිරුපද්‍රිතව තියෙනවා. සීතල පරිසරයේ. හැබැයි ඔය දිය වෙනකොට සාගර ජලයට එකතු ඔය විස බීජ වර්ග දිලීර වර්ග ඒ වගේ දේවල් ජලයට එකතු වෙලා මිනිස්සුන්ට මානව සංහතියට දැඩි බලපෑමක් ඇති වෙන්න පුළුවන් කියලා දැනට පුරෝකථනය වෙලා තියෙනවා. දැන් අපි දන්නවා උතුරු ද්‍රවයේ දකුණු ද්‍රවයේ තියෙන අයිස් තට්ටු දිය වෙනවනේ. මේ ගෝලීය උණුසුම එක සමහර විට මේ කතා කරන මේ කොරෝනා වෛරස් එකත් එහෙම අයිස් තට්ටුවක් අස්සේ තිබිච්ච තිබිලා දිය වෙලා මේ සාගර ජලයට එකතු වෙලා මානව ප්‍රජාවට බෝ වෙලා එහෙම වෙන්න පුළුවන්. නේද? ඒ නිසා මේ පරිසර විද්‍යාඥයෝ කියනවා මේ වැඩේ කරන්න එපා කියලා. අරාබියට දැනුම් දෙනවා. නේද? නමුත් ඒගොල්ලෝ ඒවට සූදානම් නැහැ. ඒගොල්ලන්ගේ තියෙන උග්‍ර ජල ගැටලු නිරාකරණය කරගන්න සූදානම්ින් කටයුතු කරනවා. ඒතර ඔයගලන්ට පේනවා මිනිස්සුන්ට ජලය නිර්මාණය කරගන්න බැරි වෙලා තියෙනවා. නේද? බැරි වෙලා තියෙනවා. කොහොමද ජලය හැදිලා තියෙන්නේ? දැන් මිනිස්සුන්ට ජලය නිර්මාණය කරගන්න බැරි කින්දා තමයි මේ සභාවධාමයේ අපූර්ව විශ්මිත නිර්මාණයක් කියලා ජලය. කොහොමද හැදිලා තියෙන්නේ? ඔයගොල්ලෝ දන්නවා. විද්‍යාවද ඔයගොල්ලෝ කතා කරනවා මෙන්න මෙහෙම එකක්. ජලය හඳුන්වන්නේ මෙහෙමයි. නේද H2O මේක ගැට ගන්නනේ මේ තියෙන්නේ මේ ගැටේ ඉහළ එළියට ගත්තොත් කොහොමද එන්නේ H1යි තව H එකකුයි තව O එකකුයි හයිඩ්‍රජන් 2යි 1 ඔක්සිජන් 2යි නේද ඔකනේ මේ බන්ධනේ එතකොට මෙන්න මේ විදිහට බැලුවාම අපිට පේනවා මේ දේවල් කොහෙද තියෙන්නේ ළමයි මේවා තියෙන්නේ කොහෙද මේ හයිඩ්‍රජන් ඔක්සිජන් වායුවල නේද වායු වර්ග නෙමෙයි එතකොට බලන්න හයිඩ්‍රජන් 2ක් සහ එක ඔක්සිජන් එකක් එකතු වෙලා තමයි ජලය නිර්මාණය වෙන්නේ. එහෙනම් මිනිස්සුන්ට විද්‍යාගාරයක් තුළ පුළුවන් වෙන්නේ පැයක පැත්තකින් හයිඩ්‍රජන් 2 දාලා අනිත් පැත්තෙන් ඔක්සිජන් එක දාලා ජලය හදාගන්න. එහෙම බැරි වෙලා තියෙනවා. නේද? එහෙම බැරි වෙලා තියෙනවා. ඒ නිසා මේක අපි සභාවදාමයේ විශ්මිත නිර්මාණයක් බව සඳහන් කරනවා. එතකොට පෘථිවි ග්‍රහයාට මේ ජල සම්පත් හිමි වෙලා තියෙනවා. ඒ වගේම අපිට පේනවා මේ පෘථිවියේ වැඩි වපසරිය ජලය බහිලා තියෙනවා. කොච්චරද? ඒ පෘථිවිය මත පිට ආවරණේ වර්ග කිලෝමීටර් මිලියන 510ක් පෘථිවි ගෝලයේ අරගෙන වටේ මෙන්නහම වර්ග කිලෝමීටර් මිලියන 510ක් එනවා ඒකෙන් 71% ජලයෙන් යට වෙනවා 29%ක් තමයි ගොඩබිම් විදිහට තියෙන්නේ නේද එහෙනම් යම් අවබෝධයක් ජලය සම්බන්ධයෙන් ඉන්නේ නැති ස්වභාව දහමේ නිර්මාණයක් කියන්නේ ඔව් දැන් කියනවා මෙහෙම උත්තරයක් ඉතින් අරාබියට මුහුදු වතුර ෆිල්ටර් කරලා ගන්න බැරි දානවා දැනටත් ඒගොල්ලෝ ඒ වැඩේ කරනවා මුහුදු වතුර ෆිල්ටර් කරන්න ගන්නවා හැබැයි මතක තියාගන්න ඒක අරටත් වඩා වියදම් අධික කාර්යයක් ඊටත් වඩා වියදම් අධික කාර්යයක් ඒ නිසා තමයි අරාබිය අර වගේ විකල්පයකට යන්න සූදානම් වෙන්නේ විකල්පයකට යන්න සූදානම් වෙන්නේ මුහුදු ජලයෙන් ජලය වෙන් කර ගන්න පුළුවන් පානීය අවශ්‍යතා සඳහා ගන්න පුළුවන් මට්ටමට වෙන් කර ගන්න පුළුවන් නමුත් මේ වැඩේ අරටත් වඩා පරිවැදිකින් තමයි මේ වගේ විකල්පයකට යන්න සූදානම් වෙලා තියෙන්නේ හොඳයි එහෙනම් අපි ජලය සම්බන්ධයෙන් මොනවද කියන්නේ කියලා බලමු දැන් ස්වභාව දහමේ අවකාශී විද්‍යාවක් නිර්මාණය කරන්න පුතේ ජලය හොඳින් දායක වෙච්ච දෙයක් කෙනෙක් නේද ජලය නිසා පරිසරයේ විවිධත්වයක් නිර්මාණය වෙලා තියෙනවා මම ඔබට ඒ උදාහරණ පෙන්නන්නම් ඉස්සරහට ඒ වගේම තමයි මානව ආර්ථික කටයුතු වල මිනිස්සුන්ගේ ක්‍රියාකාරකම් වල පවා වෙනස්කම් නිර්මාණය වෙලා තියෙනවා දැන් ඔබ කල්පනා කරලා බලන්න ඔබ තෙත් කලාපේ ජීවත් වෙන ළමයි නේද තෙත් කලාපේ ජීවත් වෙන ළමයි ඔබ දවසකට ඔබගේ කාර්යයන් සඳහා ජලය කොච්චර පාවිච්චි කරනවද ඈ උදේට නැගිට්ටාම මූණ හොදන්න නේද ඊට පස්සේ ගෙදර දොරේ වැඩ කටයුතු වලට රෙදි හොදන්න ගෙදර මල් පවලා තිනවන නම් ඒවට දාන්න ඔයගේ කටයුතු සඳහා දවසකට වතුර කොච්චර පාවිච්චි කරනවද තෙත් කලාපේ අපි ශාල ප්‍රමාණයක් පාවිච්චි කරන දවසකට එක පුද්ගලෙයි. හැබැයි අපේ රටේම ජීවත් වෙන තවත් පැත්තක ඉන්න මිනිස්සු අපිත් එක්ක බලනකොට ඉතාම අඩු ජල ප්‍රමාණයකින් මේ සියලු අවශ්‍යතා සම්පූර්ණ කරගන්න. නේද? වියලි කලාපේ ඉන්න මිනිස්සුන්ට ජලය හිඟයි. නේද? මේ මිනිස්සුන්ට අපිට වගේ ජලය පරිභෝජනය කරන්න බෑ. හොඳට මතක තියාගන්න
අපි ජලයේ ලීටර් 15ක් පාවිච්චි කරලා කරගන්න වැඩ ටිකම ඒගොල්ලෝ ජලයේ ලීටර් 5ක් පාවිච්චි කරලා කරනවා විශ්වාස කරනවා අපි තෙත් කලාපේ අපි ජලයේ ලීටර් 15ක් පාවිච්චි කරලා කරගන්න වැඩ ටික වියලි කලාපේ මිනිස්සේ ජලයේ ලීටර් 5කින් කරනවා නේද එහෙනම් ඔන්න බලන්න ඒ ඒ කාර්යය ජල පරිභෝජනය ඊළඟට බලන්න ඒගොල්ලෝ වාරි කර්මාන්තයක් නිර්මාණය කරගෙන වැව් හදලා වතුර එකතු කරගෙන කුඹුරු වල වැඩ කටයුතු කරගෙන යන අනිකුත් වගා කටයුතු කරගෙන යන අවුරුද්දේ වැඩ කටයුතු කරගෙන යන ජලය ටික එකතු කරලා තියන අපි එහෙම කළාද අපි එහෙම කළාද නැහැ නේද අපිට එහෙම කරන්න ඕනේ අවුරුද්ද පුරා ගලා බස්නා ගංගා දිනන ඇලදොල දිනන වතුර ඕනි තරම් දිනන වතුර එකතු කරගෙන ඉන්න උනාවක් නැහැ අපි එහෙම කළා නැහැ එහෙනම් ඉතින් ජලයේ තියෙන අවකාශ විද්‍යාවට අනුව තැන් තැන් වල මේ මානස භූ දර්ශනේ වෙනස් වෙලා නැද්ද වෙනස් වෙලා කියන එක පැහැදිලියි නේද ස්වභාවික පරිසරයේ ඒ වගේ වෙනස්කම් නිර්මාණය වෙලා නැද්ද ළමයි ඈ ස්වභාවික පරිසරයේ ඒ වගේ වෙනස්කම් නිර්මාණය වෙලා නැද්ද ජලයේ තියෙන අඩුවැඩිතාවයන් මත ඈ එහෙම තියෙනවා එහෙම තියෙනවා දැන් උදාහරණයකට කල්පනා කරලා බලන්න ඔබ ගිහිල්ලා ඇති කතරගම් පැත්තට යනකොට අතරමඟ වනාන්තර කතරගම යනකොට අතරමඟ දැකලා ඇති වනාන්තරවල ස්වභාවය නේද බොහොම මිටි ඒ වගේම කටුපඳුරු සහිත වනාන්තර තමයි මේ ප්‍රදේශයට යනකොට තියෙන්නේ නේද? ඒ වගේ මේ මේ හරිත වර්ණයේ නේනේ. කොළ පාට නේනේ. නේද? ටිකක් අවපැහැගෙන විච වර්ණයක් තියෙන වනාන්තර තමයි දකින්න ලැබෙන්නේ. අට විනාඩියක් ඉන්න. හොඳයි මම කියාගෙන ගියේ මේ වනාන්තර වල හරිත වර්ණයේ නැහැ. ඇයි හරිත වර්ණයේ නැත්තේ? අර ජලයේ අඩු පරිසරයේ ඒවා වර්ධනය වෙලා තියෙනවා. ඒ වගේම මේවා මූල පද්ධතිය ගත්තාම ඉතාලම ගැඹුරකට විහිදුවලා තියෙනවා. ගැඹුරට විහිද ගිය මූල පද්ධතියක් තියෙනවා. හැබැයි ඔබ දන්නවද කඩුලාන පරිසරයේ සමහරට ඔබ මාදුගඟේ ගිහිල්ලා ඇති. නේද? එහෙම නැත්නම් විනාත් කඩුලාන තියෙන දැනට ගිහිල්ලා ඇති. මේ පරිසරවල ගියාම ඔයගලන්ට පේනවා ඒ පරිසරයේ වැඩෙන ශාකවල මුල් පද්ධතිය කොටසක් එළියට දාගෙන ඉන්නවා නේද? පසෙන් එළියට දාගෙන ඉන්නවා. අපි වැඩි කියන වායු දර මුල්. ඇයි? ඒගොල්ලෝ මේ වැඩෙන මේ තෙත් පරිසරයේ වගුරු බිම් පරිසරයේ ජලය ඕනවටත් වඩා තියෙනවා. නේද? දැන් පස් පැතිකඩක් ගත්තාම අපි දන්නවා පසේ තියෙන පාංශු කැටිති අතර හිස් අවකාශය තියෙනවා. මේ තියෙන පාංශු කැටිති නම් ඒ වහතර හිස් අවකාශය තියෙනවා. මේවා තියෙන්නේ වායුගෝලයේ වායුන්ගින් පිරීලා. නේද? අපි ඒකට කියනවා පාංශු වාතය. හැබැයි පුතේ මේක සම්පූර්ණයෙන්ම ජලයෙන් තෙමිලා ජල් ඒ මදිවට ඒක උඩ ජල ස්තරයක් රැඳිලා තිබුණොත් මොකද වෙන්නේ? පාංශු වාතයේ තියෙන්න විදිහක් නැහැ. අර පස් කැටිති අස්සේ තියෙන හිස් අවකාශ ඔක්කොම ජලයෙන් පිරෙනවා. ඔක්කොම ජලයෙන් පිරෙනවා. අන්න එතකොට මේකේ පාංශු වාතය එන්නේ. අපි හිතමුකෝ අර කඩලාන පරිසරයේ තියෙන කිරල ගහක් මේකේ වැඩෙනවා. කිරල ගහක් මේකේ වැඩෙනවා. එතකොට මේ කිරල ගහ වැඩෙන්න ඕනි පාංශු වාතය ටික මෙයාට ගන්න තැනක් නේද? නේද? මේ ගහ වැඩෙන්න නම් වාතය අවශ්‍යයි. නේද මුල් පද්ධතියෙන් වායුව අවශෝෂණය කරනවා හැබැයි මෙයාට ගන්න පසේ වාතය නැහැ ඒ සම්පූර්ණයෙන්ම මේ තියෙන සිදුරු ජලයේ පැහිලා ගිහින්න සංතෘප්ත පසක් ජලයෙන් සංතෘප්ත වෙච්ච පසක් ඒ නිසා මෙයාට සිද්ධ වෙනවා මේ මුල් මණ්ඩලයෙන් යම් කොටසක් ඔන්නෝ එළියට දාන මේ එළියට දාන නේද අන්න වායු වලින් ජලයේ වායු ගණ්ඩ වෙනවා පසේ තිබුණා නම් ප්‍රශ්නයක් නැහැ මුල් මණ්ඩලයේ පසස්සේ තියාගෙන ඉන්න තිබුණා හැබැයි පසේ ජලයේ ඇත්තෙම නැහැ නේද පසේ ජලයේ නෙමෙයි පසේ වාතය ඇත්තෙම නැහැ ඒ සමයම මොකද කරන්නේ මුල් මණ්ඩලයේ කොටසක් වායු ගෝලයේ පැත්තට නිරාවරණය කරලා අවශ්‍ය වායු ටික අවශෝෂණය කර ගැනීම කරනවා. එහෙනම් ඔන්න බලන්න එතන ජලයේ වැඩිකම නිසා හේවනාන්තරයේ දක්වව විශේෂ ලක්ෂණයක්. අතන අර කතරගම යනකොට මම කිව්වේ අතරමඟ පේන වනාන්තර එහෙම නැහැ. ඒගොල්ලන්ගේ මුල් මණ්ඩලයේ පුළුවාන්තරම් ගැඹුරට යවනවා. ඇයි? මතු පිට පස්තරට වල ජලය නැහැ. මේ වියලි පරිසරයක් වැස්ස නැහැ. ජලය අඩුයි. ඒ නිසා යටම තියෙන පස්වල තියෙන තෙතමනේ තමයි උරා ගන්න වෙලා තින්නේ වැඩෙනවා. එනිසා මුල් මණ්ඩලයේ ගොඩක් ගැඹුරට යවලා මේගොල්ලෝ මුල් මණ්ඩලයේ උඩ එළියට දාලා වායු ගෝලයට දාලා නේද එහෙනම් බලන්න ජල සම්පතේ තියෙන විෂමතාවය නිසා තමයි අපි එහෙම වෙනස්කම් දකින්නේ එහෙනම් මේක භූගෝල විද්‍යාවකින්ට විශේෂයෙන්ම භෞතික භූගෝල විද්‍යාවකින්ට මේක අධ්‍යයනය කරන්න හොඳ මාතෘකාවක් නෙමෙයි ජලය කියලා කියන්නේ අධ්‍යයනය කරන්න හොඳ මාතෘකාවක් තමයි නේද ඒ වගේම ස්වභාව දහමේ නිර්මාණයන් අතර තියෙන ඉතා සුවිශේෂී නිර්මාණයක් අපි පොඩ්ඩක් බලමු ස්ලයිඩ් එකේ මොනවද තියෙන්නේ කියලා
හරි මේ බලන්න පෘථුවිය මත සුලභම පදාර්ථය වන්නේ ජලය වැඩිපුරම තියෙන්නේ ජලය මම කියවනේ 71%ක්ම ජලයේ වෙයිලන් පෘථුවිය මත පිටාවරණේ නේද එබෙන්ම ඝන ද්‍රව වායු යන ත්‍රිත්ව ස්වરૂපයෙන්ම දක්නට ලැබෙන එකම පදාර්ථයද ජලය නේද පදාර්ථ පවතින අවස්ථා තුනක් ඔගොල්ලෝ ගිනගෙන තියෙනවනේ සමහර ඒවා ඝන සමහර ඒවා ද්‍රව සමහර ඒවා වායු හැබැයි පෘථුවිය මත පිට තියෙන මේ ජලය මේ කියන ස්වરૂප තුනින්ම දකින්න ලැබෙන එකම පදාර්ථයද ජලයේ විදිහටත් තියෙන ද්‍රව විදිහටත් තියෙනවා ජලයේ ඝන විදිහටත් තියෙනවා ජලයේ වායුමය ස්වභාවනුත් ජලයේ තියෙනවා එහෙම අවස්ථා තුනින්ම දකින්න ලැබෙන එකම පදාර්ථයක් මේකම කියලායි කියන්නේ ඊළඟට කියනවා සෞර ග්‍රහ මණ්ඩලයේ ජලය ඇති එකම ග්‍රහ ලෝකයේ වන්නේ පෘථුවියයි මේ නිසා පෘථුවිය මත ජීවය නිර්මාණය වී තිබෙන බැවින් ජලය ජීවයේ පදනම වශයෙන් සැලකේ ජලය ජීවයේ පදනම කියලා සැලකනවා ඊළඟට පෘථුවිය ඇති ශිලා ගෝලයේ වායු ගෝලයේ ජෛව ගෝලයේ අතර මෙතන අකර කියලා තියෙන්නේ අතර සම්බන්ධීකරණය ඇති කරන ලබන සාධකයේද ජලය නේද ශිලා ගෝලයේ කියන්නේ පොළොව තලය වායු ගෝලයයි ජෛව ගෝලය අතර සම්බන්ධතාව ගොඩනගන්නේ මේ ජලය කියන මාධ්‍ය මගින් කියලා කියනවා මෙවැනි කරුණු නිසා ජලය ස්වභාව ධර්මයේ විස්මිත නිර්මාණයක් වන නිසා ජල සම්පතේ අසම ව්‍යාප්තිය නිසා අසමයිනේ දැන් දැන් වලට යනකොට සම ව්‍යාප්තිලා නැහැ මං කව වියලි කලාපයේ විසඳ ජලයේ හිඟයි ඒ නිසා ඒගොල්ලන්ගේ කටයුතු ඒගොල්ලෝ හිඟ ජල පරිසරයේ පවතින ආකාරයට සකස් කරගෙන තියෙනවා තෙත් කලාපය අපිට ජලයේ වැඩිපුර තියෙනවා අපි ඒ අනුව කටයුතු කරනවා නේද එහෙම තියෙනවා නිසා භෞතික බුදර්ශනයේ හා බුදර්ශනයේ අවකාශ විද්‍යාත්මක මෙන්ම මානව පරිසරයේ අවකාශ විද්‍යාත්මක නිර්මාණය වී ඇත ඒ නිසා අපි මේ ගැන අධ්‍යයනය කරන්න ඕන කියලායි කියන්නේ අපි බලමු මේ බලන්නකො මම අර පෙන්නු කලින් පැහැදිලි කළේ කඩලාන පරිසරේ ඔයගලන්ට පේන ඇති මේ ජලයෙන් සම්පූර්ණ වෙලා මතුපිට ජලාවරණයකුත් තියෙන තැනක් තමයි මේ පේන්නේ නේද ඒකේ පේනවද මුල් මණ්ඩලයේ මේ දෙන්නේ උල් වගේ එළියට දාලා නේද මේ තියෙන්නේ අර වායුදර මුල් මේ ගස්වල මුල් මණ්ඩලයෙන් කොටසක් එළියට දාගෙන ඉන්නවා එයි පසේ නැති වායුව වායු වලින් ගණ්ඩ වෙලා ඒ නිසා ජල ස්තරයෙන් ඉහළට මුල් මණ්ඩලයෙන් කොටසක් නිකුත් කරගෙන ඉන්නවා හරි මේ තියෙන්නේ තවත් තෙවැනිම අවස්ථාවක් තවත් තෙවැනිම අවස්ථාවක් ඔයගලන්ට පේනවා ඇති මුල් මණ්ඩලයෙන් යම් කොටසක් තියෙන ජල ස්තරයෙන් උඩ නේද හරි මේ බලන්න කොහොමද මම කේ කතරගම දිහා යනකොට අතරමඟ හම්බ වෙන්නේ වනාන්තර මෙන්න මේ වගේ වනේ නේද මේ වගේ වනේ නම් දකින්න ලැබෙන්නේ ශාක විවිධත්වයේ අඩුවේ තියෙන ඒවත් බලන්නකෝ මේවා මැරිලාද කියලාත් අපිට සැකයි නේද මේවා මැරිලා නැහැ මේ ප්‍රාණවත් ශාක ජීවි ශාක හැබැයි පත්‍ර හැලිලා සමහර ඒවා නේද පත්‍ර තිබුණත් ඉතාලම කුඩා ඒවා ඒ වගේම මේවා දූවිලි තට්ටු වලින් වැහිලා තියෙන්නේ නේද හරිත වර්ණයේ දකින්න ලැබෙන්නේම නැහැ එහෙම ස්වභාවයක් තියෙන්නේ ඇයි මේ පරිසරයේ ජල හිඟතාවයක් තියෙනවා ජල හිඟ වෙනකොට පස අධික ලෙස මිරෙනවා උලඟක් එම ගහගෙන ගියාම දූවිලි විදිහට ඇවිස්සලා යනවා ගියාම මේ මුළු වනාන්තර පද්ධතියම තමයි ඉවතෙන්පත් වෙනවා ඒ නිසා තමයි දූවිලි වලින් වැහිලා තියෙන්නේ නේද ඔන්න එහෙම පරිසරයක් තියෙනවා මේ ජල හිඟ පරිසරයේ අර ජල අතිරික්තයක් තියෙන පරිසරේ කලින් දැක්ක රූප සරහන් දෙකම නේද මේ තියෙන්නේ ඒ වගේම අවස්ථා මේ මේ ශාකේ පත්‍ර ටික නැහැ නේද පත්‍ර නැහැ ඒ කියන්නේ ජලයේ හිඟ පරිසරයේ පත්‍ර තියාගත්තොත් උත්සේදන ක්‍රියාවලියේදී අපි දන්නවා ජලය වායු ගුණයට වාෂ්ප වෙලා යන විශාල අංශය නේද උත්සේදන ක්‍රියාවලිය හරහා පිට වෙලා යනවා එතකොට මේ හිඟ ජල පරිසරයක් තියෙන පරිසරේ මෙහාට රඳා පවතින්න බෑ තියෙන ටික ආරක්ෂා කරගන්න අනුවර්තනේ වෙලා ඉන්නවා පත්‍ර ටික හල්ලලා දාලා නේද හොඳයි එහෙනම් අපි ජල සම්පත් ගැන පොඩ්ඩක් විස්තරයක් කියමු කියන්න මෙහෙම स्वभाव धामी विस्मित निर्माणयक् लेस स्वभाव धामी विस्मित निर्माणयक् लेस जल संपत हंदुनागत है किय स्वभाव धामी विस्मित निर्माणयक् लेस जल संपत हंदुनागत है किय එසේම පෘථුවිය මත වැඩි වපසරියක ව්‍යාප්ත වූ වැඩි වපසරියක ව්‍යාප්ත වූ
පදාර්ථයේ ලෙසත් පදාර්ථයේ ලෙසත් ඝන ද්‍රව වායු යන ත්‍රිත්ව ස්වරූපයෙන්ම ඝන ද්‍රව වායු යන ත්‍රිත්ව ස්වරූපයෙන්ම අනේ සර් ඒක සුට්ටක් ආයි කියන්නකෝ මේ වාක්‍ය කණ්ඩේ ලියලා අපි කෙනෙකුට දෙමු ඈ මේ නෝට් එකක් බලාගෙන දෙනවා නෙමේ අශානි හරි ඔහම ලියාගෙන පොඩ්ඩක් ඉතින් යන්න ඝන ද්‍රව වායු යන ත්‍රිත්ව ස්වරූපයෙන්ම දක්නට ලැබෙන එකම පදාර්ථය වන්නේද ඝන ද්‍රව වායු යන ත්‍රිත්ව ස්වරූපයෙන්ම දක්නට ලැබෙන එකම පදාර්ථය වන්නේද ජල සම්පතම වේ ජල සම්පතම වේ අලුත් ඡේදක ලියන්න ස්වභාව ධර්මයේ නිර්මාණයක් වන බැවින් ස්වභාව ධර්මයේ නිර්මාණයක් වන බැවින් භෞතික භූගෝල විද්‍යාවේ අධ්‍යයන මාතෘකාවන් අතර භෞතික භූගෝල විද්‍යාවේ අධ්‍යයන මාතෘකාවන් අතර ජලය ප්‍රධාන මාතෘකාවක් බවට පත්ව තිබේ ජලය ප්‍රධාන අධ්‍යන මාතෘකාවක් බවට පත්ව තිබේ ජල සම්පතෙහි අසම ව්‍යාප්තිය ජල සම්පතෙහි අසම ව්‍යාප්තිය භෞතික පරිසරයේ භෞතික පරිසරයේ මානව පරිසරයේ අවකාශීය විවිධත්වයක් නිර්මාණය කිරීමට අවකාශීය විවිධත්වයක් නිර්මාණය කිරීමට හේතු සාධක වී තිබේ උදාහරණ උදාහරණ අංක 1 ජලය සුලබ කඩලාන පරිසර පද්ධතියේ ජලය සුලබ කඩලාන පරිසර පද්ධතියේ වැඩෙන ශාක වායුදර මුල් මණ්ඩලයක් වැඩෙන ශාක වායුදර මුල් මණ්ඩලයක් නිර්මාණය කරගෙන තිබීම වායුදර මුල් මණ්ඩලයක් නිර්මාණය කරගෙන තිබීම උදාහරණාංක 2 වේගය වැඩි නම් අතොස්සන්න ඕනි උදාහරණාංක 2 ශුෂ්ක කලාපීය ප්‍රදේශවල වැඩෙන ශාකවල ශුෂ්ක කලාපීය ප්‍රදේශවල වැඩෙන ශාකවල ශුෂ්ක කලාපීය ප්‍රදේශවල වැඩෙන ශාකවල
ගැඹුරට විහිද ගිය මුල් පද්ධතිය ගැඹුරට විහිද ගිය මුල් පද්ධතිය නිර්මාණය කරගෙන තිබීම නිර්මාණය කරගෙන තිබීම දැන් පොඩ්ඩක් ඔයගොල්ලෝ කතරගම් පැත්තට අනුරාධපුර පොළොන්නර පැත්ත වගේ වියලි ප්‍රදේශ වලට යන වෙලාවකදී අතරමඟ බැහැ වෙලාවක මේ පොළවේ හැදලා තියෙන පුංචි පැලයක් ගලවන්න මොනවද කියලා බලන්න පොඩක් පොඩි try එකක් දෙලා බලන්න ගලවන්න පුළුවන්ද කියලා ගලවන්න බෑ ගලවන්න බැරි හේතුව තමයි ඒ මුල් මණ්ඩලය ඉතින් යටට විහිදුවලා තියෙන අය පුංචි පැලේ වුණාට මුල මණ්ඩලය ගොඩක් යටට යවලා තියෙන හේතුව එයාගේ වර්ධනය සඳහා අවශ්‍ය කරන ජලය ටික පසෙන් ගන්න නේද ගැඹුරු පාංශු ජලය තමයි එයා ගන්නෙ නැත්තම් යාට ඒ පරිසරෙ ඉන්න බැරි නිසා හොඳයි දැන් ඔතෙන්දි මම මානව පරිසරයේ විවිධතා නිර්මාණය වෙච්ච අවස්ථාට උදාහරණ පෙන්නන්න යන්නේ නේ හේතු අපි කතා කරන්න යන්නේ භෞතික භූගෝල විද්‍යාවේ පදනම ගැන කතා කරන්න. ඒ නිසා ඔතෙන්දි මම ඔන්නම් දෙන්නත් පුළුවන්. නමුත් ඒක ප්‍රශ්නයක් වෙයිද කියලා ඔයාලට පාඩම් කරනකොට ප්‍රශ්නයක් වෙයිද දන්නේ නැහැ. ඒ නිසා මම ඒක ලොදී ඉන්නවා. භෞතික පරිසරයේ විවිධත්වයක් නිර්මාණය වෙන්න බලපාපු අවස්ථා දෙකක් විතරක් දුන්නා. ජලය නිසා. හොඳයි. එහෙනම් අලුත් ඡේදෙක මෙහෙම ලියන්න. जल संपत्ति निर्माण जल संपत्ति निर्माण यही असम व्याप्ति यही असम व्याप्ति कमा असम व्याप्ति निशा असम व्याप्ति निशा भौतिक भूदर्शन गुणनगीयति अवकाशीय विविधत्वे असम व्याप्तिय निसा भौतिक भूदर्शन गुणनगीयति अवकाशीय विविधत्वे वेनि दे पिलिबंधव වැනි දෑ පිළිබඳව භෞතික භූගෝල විද්‍යාඥයින්ට වැනි දෑ පිළිබඳව භෞතික භූගෝල විද්‍යාඥයින්ට අධ්‍යයනය කිරීමට සිදුව තිබේ මේනිසා ජලය මේනිසා ජලය භෞතික භූගල විද්‍යාවේ මේනිසා ජලය භෞතික භූගල විද්‍යාවේ මේනිසා ජලය භෞතික භූගල විද්‍යාවේ වැදගත් අධ්‍යයන සංරචකයක් වී තිබේ වැදගත් අධ්‍යයන සංරචකයක් වී තිබේ හොඳයි දැන් ළමයි අපි කතා කළා එතකොට මාතෘකා කීපයක් භෞතික භූගෝල විද්‍යාවේ පදනමට යටත් වන භූරූප පාෂාණ පස ජලය නේද තවත් අපි එකක් විතර කතා කරලා මේ මාතෘකාව අවසන් කරමු දැනුවත් කිරීම සඳහා උපකරණා කීපයක් තියෙනවා ඒ නිසා මම ඒක මුලින්ම නොකිය හිටියේ අතරමඟ කට්ටිය එකතු වෙනවා නේද ඊළඟට ලියු වෙනවාම ප්‍රශ්න තියෙන නිසා මම මේ පණිවිඩ ටික කියලා ඉන්නම් එකක් තමයි දැන් මේ වෙලාවේ උදේ 7:00 ට පන්තිය පටන් අරගෙන 9:00 වෙනකම් කරගෙන යනකොට කණ්ඩායමකට වෙනත් පන්ති වැටිලා ප්‍රශ්නයක් ඇති වෙලා තියෙනවා ඒ නිසා මේ පොඩ්ඩක් නම්‍යශීලී වෙලා මේ වෙලාව විනාශ කරගන්න පුළුවන්ද කියලා බලන්නයි හදන්නේ පළවෙනි වතාවට. හරි පළවෙනි අවස්ථාවේ. අපි මේ දිනේ විනාශ කරන්නේ නැතුව මේ පන්තිය ලබන සතියේ ඉඳලා 10:30 ට පටන් ගත්තොත් ගැටලුවක් වෙන අතුසම්. කරුණාකරලා මේකට සක්‍රීයව සම්බන්ධ වෙන්න එක අපි හැමදාම ගේම මේ ඉදිරි වැඩ කටයුතු සඳහා ප්‍රයෝජනවත් වෙන දෙයක්.
බදාදා 10යි 30ට පන්තිය පටන් ගත්තොත් ගැටලුවක් වෙන කෙනෙක් ඉන්නව නම් අත උස්සන්න පුතේ නෑ නේද හැබැයි දැන් මෙතන ගෲප් එකේ කට්ටියම ඉන්න අවස්ථාවේ කතා කරගන්න හැබැයි පස්සේ කීල්ලා වුණායි කෙඳිරි ගන්න එපා ඔන්න මේ මට මේ අහවල් පන්තිය ඇහලා දිනවා එහෙම කියලා හන්දේ ඒ වගේම තමයි හොඳට මතක තියාගන්න අනිත් පන්ති වලට සම්බන්ධ වෙනකොට ඒගොල්ලොත් එක්ක කතා කරගන්න ආයි අනිත් පන්ති වෙනස් කරන්න මේකත් එක්ක ගැටෙන්න පන්ති දාන්න එපා මං කිසිම හේතුවක් නිසා මේ වෙනස් කරන ටයිම් එක ආයි වෙනස් කරන්නේ නැහැ හරි ආයි වෙනස් කරන්නේ නැහැ බදාදා 10යි 30ටම තමයි දිගටම කරන්නේ ඔයගොල්ලෝ අනිත් පන්ති වල ගිහිල්ලා ඒගොල්ලන්ගේ පන්ති වල ටයිම් වල ඇවිල්ලා අපිට කියන්න එපා හරි අපිට කියන්න එපා අපි අපිත් කරන්නේ ළමයි කණ්ඩායමක් විතරන වැඩක් නේ අනිත් පැයට බැයි නම් අපිටත් බෑ තමයි නේද එහෙම කරන්න බෑ ඒ නිසා මේක ෆික්ස් ටයිම් එකක් ආයෙ වෙනස් කරන්නේ නැහැ මොනම හේතුවක් නිසාවත් බදාදා 10යි 30ට වෙනස් කරන්න තමයි මේ අහන්නේ දැන් කවුරුත් විරෝධතාවක් එල්ලගලේ නැහැ ඒ නිසා කිසි ගැටලුවක් නැහැ අර දේවරුවේ අද දාපු අයට මේ පන්ති තියනවා ඉන්න වෙන්නේ නැහැ කියලා කියපු අයට විසඳුමක් විදියට තමයි මම මේක යෝජනා කළේ එහෙනම් වැඩි ප්‍රශ්නයක් නැහැ කරගන්න පුළුවන් මට්ටමක තියෙන්නේ කාටවත් එහෙම ගැටලුවක් නැහැ ලබන සතියේ වුණොත් අපි බදාදා උදේ 10යි 30ට තමයි පන්තිය තියන්නේ 10යි 30ට හරිද ඒ වගේම තමයි මෙතන ඉන්නේ මේ ටීම් එකට පන්තිය තවත් දවසක් දානවා මාසයක් දෙකක් විතර යනකම් තව ඉස්සරහට හරිද ඒක මේ සතිය පටන් ගන්නවා සිකුරාදා 10යි 30ට ඔබට අතිරේක පන්තියක් ආය වෙනවා සිකුරාදා 10යි 30 කොබලන්නේ මේ වෙලාවට පන්ති වෙරලා තියෙනා ඉන්නවනะ 2023 ටීම් එකේ සිකුරාදා 10යි 30ට ඒ කියන්නේ දැන් ඕගලන්ට මේ අර පරණ කණ්ඩායමකුත් ඉන්නවනේ අපි නේද පරණ ටීම් එකක් ඉන්න විභාග ප්‍රතිපල වල එන්න කලින් පටන් ගත්ත කණ්ඩායම. ඒගොල්ලන්ගේ පාඩමක්ම ඉස්සරහට ගිහිල්ලා ඉවරයි. හරි පාඩමක්ම ඉස්සරහට ගිහිල්ලා ඉවරයි. ඒගොල්ලන් ඉන්න තැනට ඕගොල්ලොත් ඇදලා ගන්න ඕන. ඕගොල්ලොත් ඇදෙන්න ගන්න ඕනි. ඒ සමානතාව ඇති කරගන්න තමයි සිකුරාදා 10යි 30ට ආයි පන්තියක් ඕගලට දාන්නේ. එතකොට දවස් දෙකක්. ඒ වගේම මතක තියාගන්න සිකුරාදා 10යි 30ට කරන පන්තියේ කරන්න පුතේ මේ පාඩම නෙමෙයි. මේ පාඩම නෙමෙයි. හරි? ඒකේ කරන්නේ ප්‍රායෝගික භූගෝල විද්‍යාවේ සිතියම් පාඩම. හරි? ප්‍රායෝගික භූගෝල විද්‍යාව. ඒ නිසා හොඳට මතක තියාගන්න දැන් ලියලා තියාගත්තත් කමක් නැහැ. සිකුරාදා 10යි 30ට කරන පන්තියේ කරන්නේ ප්‍රායෝගික භූගෝල විද්‍යාවේ සිතියම්. මැට්‍රික් සිතියම් ගැන. හරි? ඒ පාඩම ඒ නිසා එකට මුලින්දලම සම්බන්ධ වෙන්න ඕනි. මතක තියාගන්න මේ පටන් ගත්ත මුල් අවස්ථාවලම කියන්නේ පැමිණීම 100% තියාගන්න උත්සාහ කරන්න හැම විටම බැරි වෙයි. හරි 100%ක් පරිවේසහ කරන්න තියාගන්න. එහෙම ඒක වැදගත්. පාඩමකින් පාඩමකට සම්බන්ධතාවක් තියෙනවා. අද ඇවිල්ලා නැතු ඊළඟ දවසේ ආවහම පොඩි අවුලක් තියෙන බව ඔබට දැනෙනවා ඇති. ඒ අවුල තමයි බරපතල. හරි? ඒ නිසා පැමිණීම ඉතාලා වැදගත්. 10 සිකුරාදා 10යි. දැන් ඕගලන්ට එතකොට 2023 අලුත් ඉන්නේ කියලා ළමයින්ට. ඔය ළමයින්ට පන්ති තියෙනවා එතකොට දවස් දෙකක්. කවද්ද බදාදා 10යි 30ට 10යි 30ට කරන්නේ ප්‍රාය මේ භෞතික භූගෝල විද්‍යාවේ මේ යන පාඩම මේ යන පාඩම හරිද ඊළඟට සිකුරාදා 10යි 30ට පටන් ගන්නවා ප්‍රායෝගික භූගෝල විද්‍යාවේ සිතියම් පාඩම හරි එතනක් තියෙනවා ප්‍රායෝගික භූගෝල විද්‍යාව කියන්නේ මොකද්ද ඒකේ ක්‍රම ශිල්ප මොනවද ඒ වගේ පුංචි කතාවක් කතා කරලා තමයි සිතියම් පාඩමට යන්න තියෙන්නේ එක පාඩ සිතියම් පටන් ගන්නෙ නෑ එතකොට දැන් ඔයගොල්ලන්ට සිද්ධ වෙනවා මේ අදලින පොත පැත්තක තියලා සිකුරාදට පොතක් සූදානම් කරගන්න. හරි? CR පොතක් වඩා හොඳයි. ඒ වගේම තමයි මුල්ම දවසේ අවශ්‍ය වෙන්නේ නැහැ. කවකටු පෙට්ටියේ කෑලි ටිකෙන් ටිකක් ඕනි වෙයි. නේද? ඊළඟට පාඩම් පන්සල් පෙට්ටිය ඕනි වෙනවා. ඊළඟට වර්ණ පැන් කළු, නිල්, රතු, කොළ සහ දූරු පාට. ඕවා තියනවා ගන්න කඩවලල. ඒවා තියෙනවා නම් ඒ ටිකත් එකතු කරලා තියාගන්න. පළවෙනි දවසේ දෙකේ ඕනි වෙන්නේ නැහැ. හරි එහෙනම් මේ කිව්වේ සිකුරාදා දිනෙත් දැන් ඔබට පන්තියක් තියෙනවා සතියේ දවස් දෙකක් භූගෝල විද්‍යා පන්තියට සම්බන්ධ වෙන්න වෙනවා මේක දිගටම නෙමෙයි මම අර කිව්වා ඔයගොල්ලන්ගේ ටීම් දෙකක් ඉන්නවා ටීම් දෙකේ ගැප් එකක් තියෙනවා මේ ගැප් එක අඩු කරගෙන දෙගොල්ලෝ එකම තැනට ගත්තට පස්සේ දවස් දෙකක් දාන්නේ සතියේ එක දවසයි ගන්න හරි ඒ ටික එකට එකතු කරගන්නකම් තමයි මේ අතරේ එක දවසක් දාන්නේ එහෙනම් අද පන්තියට සම්බන්ධ දැන් මෙතන අපි දන්නවා ගෲප් එකේ ඉන්න ළමයි 60 ගන්න අර ගෲප් එකේ ළමයි 60 ගන්නක් කියලා දැන් බලන්නකෝ මෙතන ඉන්නේ කීයද කියලා නේද භාගය ඉන්නේ මේක කරන්න බෑ එහෙම කරන්න පුළුවන් වැඩක් නෙමෙයි මේ ඉඩවල කියන්නේ ඒ නිසා මේක ඉක්මනට හදා ගන්න වෙනවා
හරි හදාගන්න නම් පන්තියට සම්බන්ධ නොවෙන්නේ සමහර මේ උදේ පාන්දර පන්තියක් නතර මාට පටන් ගන්න පන්තියක් ඒස සමහරට කම්බලේ කරලා දැන් උරුලා ඉන්නේ ගෙදර කිවල් වලටලා ඉඳලා නේද මේ ඔය අඳු පඳු අකුලගෙන නිදාගෙන නැති වෙයි අතමාට දෙකින්ද කම්බලේ කමේ දැන් ඒක ඇතුළට සිසුමක් වෙන්න ලබන සති 10 තියෙන ගත්තාම නේද අපි එතකොට අපි බලමු පැමිණීම නැත්තම් පැමිණීම නැත්තම් කෙලින්ම group එකෙන් අයින් කරනවා ආයෙ කතාවක් නැහැ මොකද දන්නවද වැඩේ හරියට කරන්නේ නැත්තම් මොනවාක්වත් වැඩක් නැහැ වැඩේ හරියට කරන්නේ නැත්තම් මොකව වැඩක් නැහැ අන්තිමට ප්‍රතිඵල ආවට පස්සේ ඒ කර්මයට වටක් කර ගන්නවා ඒ නිසා ඒකට මම කැමති නැහැ වැඩ කරන්නේ නැත්තම් group එකේ ඉන්න ඕනේ කෙලින්ම අයින් කරලා හරි කෙලින්ම අයින් කරලා දැන් 2022 ළමයි කීප දෙනෙකුත් මේ group එකට add වෙලා ඉන්නවා ඒගොල්ලන්ටත් මම ගියේ අවසාන නිවේදනය දුන්නා අවසාන නිවේදනය අන්තිය පටන් ගන්නකොට මුල පාඩම් වලට එන්න බැරුණා සර් මට 2023 පන්තියට එන්න ඕනි කිව්වා මම ඒකට chance එක දුන්නා chance එක දුන්නා මම ඒ ළමයි මේකට add කරලා තියෙනවා එහෙම එන්න ඕනි කියපෑ මුලට සම්බන්ධ වෙච්ච නැති කණ්ඩායම හැබැයි මේ group එකට add වෙලා පන්ති පවත්වනාට පන්තියට එන්නේ නැත්නම් ඒක වැඩක් නෑ කෙලින්ම group එකේ අයින් කරනවා තව එක දවසයි බලන්නේ අර ඒ කට්ටිය මේක නැත්තම් අයින් කළා හරි ඒ වගේම තමයි 2023 යටත් එහෙමම තමයි පන්ති දෙන්නේ නැත්තම් group එකයි ඉන්නේ නෝ ඒක කරන්න දෙයක් නැහැ ඊට පස්සේ මම ආයි කිව්වට ඇඩ් කරන්නෙත් නැහැ වැඩ කරන්න තමයි ඕනේ වැඩ කරන පස් දෙනෙක් මට කියන්නේ ඒක හරි එකකින් ඒ කට්ටිය දාන ප්‍රතිඵලය මට සතුටු වෙන්න පුළුවන් හොඳයි එහෙනම් ඔය දැනුම් දීම කළා එක මතක තියාගන්න ඕනේ දැන් දවස් දෙකක් ඊළඟට යනවා මේ සතිය සිකුරාදා කියන්නේ 15 වෙනිදා පන්තිය තියෙනවා 10 දින සූදානම් වෙන්න තවත් එකක් කියනවා දැන් පොත් තුනක් ස්ලෑෂ් ටිකර ගන්න වෙලා තියෙනවනේ මොකද්ද භෞතික භූගෝල විද්‍යාවට එක පොතකුයි මානසික භූගෝල විද්‍යාවට එක පොතකුයි ප්‍රායෝගික භූගෝල විද්‍යාවට එක පොතකුයි ස්ලෑෂ් ටිකර ගන්න කියලා කියලා තියෙනවා මුල් දවසේ මේ හැමදාම කියන්න බෑ දැන් ඔයාලා හදාගත්ත පිට කවරක් දාලා හදාගත්ත ඒ පොත් තුනේ ලස්සන ෆොටෝ එකක් group එකට දාන්න නොකරපෑටත් බලලා මේකේ පොඩි මොටිවේෂන් එකක් වෙන විදිහට නේද ලස්සන පොත් ටික හදලා පිට කවර දාලා වැඩ කරපු ළමයි ඉන්නවා ඉන්නවා සැබෑ උනන්දුවෙන් වැඩ කරන ඕන පිරිසක් ඉන්නවා කියලා අපිට දැනෙනවා නේද ළමයි අපි එක කතා කරනවා අදා සුමාරු කරනවා ඒවත් එක අපිට දැනෙනවා හරි එහෙම අයිට උළුවන් ඒ ටික හදලා group එකට දාන්න බලන්න හරි මාට අද බලන්න ඕනේ ටික ඒක දායි දායි කියලා මම විශ්වාස කරනවා අපි යමු එහෙනම් ඊළඟ අපේ කතාවට තව අපි සංරචකයක් දෙකක් ගැන කතා කරලා මේ මාතෘකාව අවසන් කරමු මම ආපහු ඔයගලන්ට ප්‍රසන්ටේෂන් එකේ ස්ලයිඩ් එක ෂෙයා කරන්නම් අපි ජලය ගැන කතා බහ කළේ ඊළඟට අපිට තියෙන්නේ දේශගුණේ අපි මේක ගැන කලින් කතා කරනවා කියලා මාතෘකාවත් අපි ලියාගත්තා නේද ලියාගත්තා වුණාට අපි කතා කළේ නැහැ ස්ලයිඩ් එකේ තියෙන මේ ප්‍රසන්ටේෂන් එකේ තියෙන ස්ලයිඩ් පිළිවෙලට මම යන් කියලා ආපහු වෙනස් කරගත්තා ඔන්න දැන් ලියන්න පුළුවන් දේශගුණේ ගැන දේශගුණේ ගැන හොඳයි පොදේ මේ දේශගුණේ කියන එකත් අපි දන්නවනේ ස්වභාව දහම තමයි තීරණය කරන්න අපි නෙමෙයි මිනිස්සුන්ට ඒක තීරණය කරන්න බෑ නේද දේශගුණේ කියපුවම පොතෙන්දී අපිට පැටලෙන සංකල්ප දෙකක් තියෙනවා මම ගීසතිය පොඩ්ඩක් කතා කළා කියලා මතකෙවුත් තියෙනවා කාලගුණයේ සහ දේශගුණයේ නේද මේ දෙන්න පැහැදිලිවම දෙකක් ගීසතියත් මම කිව්වා කාලගුණය කියලා කියන්නේ කාලගුණය කියලා කියන්නේ කෙටි කාල සීමාවක් තුළ කෙටි කාල සීමාවක් තුළ වායු ගෝලයේ පවතින සාමාන්‍ය ස්වභාවය නේද ඒක තීරණය වෙන්නේ මොකක් මතද වර්ෂාපතනය නේද උෂ්ණත්වය පීඩනය ආර්ද්‍රතාවය වගේ දේවල් මත නේද මේ කාලගුණය කියන එක ඉතාම කෙටි කාලයක් තුළ වෙනස් වෙන්න පුළුවන් මේ දැන් තියෙන කාලගුණයද අපිට පේනවා කොහොම පැහැදිලි කාලගුණයක් තියෙනවා තව විනාඩි 20 30ක් යනකොට සමහර පන්ති ඉවර කරන්න කලින් මේ කාලගුණය ටක් ගාලා වෙනස් වෙලා මහා ධාරානිපාත වර්ෂාපතනයක් ඇති වෙන්න පුළුවන් නේද කාලගුණය එහෙමයි පොඩි කාලයක් තුළ වෙනස් වෙනවා සාමාන්‍යයෙන් අපි කාලගුණය පිළිබඳව අදහස් ඉදිරිපත් කරනකොට සලකා බලන්නේ පැය 24ක් වගේ කාලය දැන් කාලගුණ අනාවලිය කියනවානේ නිවුස් කියලා අන්තිමට නේද එතකොට කොහොමද කියන්නේ ඉදිරි පැය 24 සඳහා වූ කාලගුණ නාමයක කියලා තමයි කියන්නේ නේද එහෙමයි කියන්නේ නේද කාලගුණයේ සලකා බලන්නේ අවුරුදු සෝරි පැය 24ක් වගේ කාලයක් එතකොට දේශගුණය කියන්නේ මොකක්ද දීර්ඝ කාලයක් තිස්සේ අර කෙටි කාලයක් නේද දීර්ඝ කාලයක් තිස්සේ වායු ගෝලයේ පවතින සාමාන්‍ය ස්වභාවයට කියනවා අපි දේශගුණය දේශගුණය එතකොට මෙන්න මේ දීර්ඝ කාලය මොකක්ද කෙටි කාලය නම් අපි කිව්වා පැය 24යි දීර්ඝ කාලය වෙන්නේ මොකද වසර 30ක් එහෙම නැත්නම් 35ක් වගේ කාලයක් එහෙනම් ලේසි නේද දේශගුණය ගැන කතා බහ නේද දීර්ඝ කාලයක් තිස්සේ වායුවලේ පවත්නා සාමාන්‍ය ස්වභාවයේ දේශගුණය එතකොට මෙන්න මේ දේශ කිසියම් ප්‍රදේශයක දේශගුණය පිළිබඳ අවසන් නිගමනයකට එන්න මෙන්න මේ කාලගුණික දත්ත තමයි සාමාන්‍යීකරණය කරන්නේ දැන් මෙහෙම ගමු ලංකාවේ තරා නගරයක් තමයි නුවරඑළිය නුවරඑළිය නගරේ දේශගුණය ගැන අවසාන නිගමනයකට අපිට එන්න වෙලා තියෙනවා එහෙම හිතන්න
देश गुणे कोहमद එතකොට අපි මොකද කරන්නේ වසර 30ක 35ක දත්තනි හොයනවා කියන්නේ මම ඒකත් ලියා ගන්නවා වසර 30ක් හෝ 35ක දත්ත මොන දත්තද මේ කාලගුණේ හා සම්බන්ධ දත්ත නුවරඑළිය කියන නගරයේ කාලගුණේ හා සම්බන්ධ දත්තවලදී අපිට වර්ෂාපතන දත්ත එකතු කරන්න වෙනවා ඊළඟට නුවරඑළිය නගරයේ හා සම්බන්ධ උෂ්ණත්ව දත්ත එකතු කරන්න නුවරඑළිය නගරයේ හා සම්බන්ධ ආර්ථතාවයේ දත්ත එකතු කරන්න නේද සුළඟ පිළිබඳ ඊළඟට පීඩනය පිළිබඳ කොහොම එකතු කරන්නේ වායුගෝලයේ පවතින සාමාන්‍ය ස්වභාවයේ කාලගුණය. හරි, දේශගුණය ගැන කියනකොට දීර්ඝ කාලයක් තිස්සේ වායුගෝලයේ පවතින සාමාන්‍ය ස්වභාවයේ දේශගුණය. දැන් උකට ටිකක් අර කැලි බැලි එක එකතු කරලා ගැට ගාලා ලියනකොට කොහොමද කියන්නේ? කිසියම් ප්‍රදේශයක දීර්ඝ කාලයක් තිස්සේ වායුගෝලයේ පවතින සාමාන්‍ය ස්වභාවයේ දේශගුණය. දැන් ওই දෙකම තීරණය කරන්නේ කවුද? ස්වභාව ධර්ම. නේද? ස්වභාවික පරිසරය. भौतिक भूगोल विद्या මේ දෙකම පරිසරයට වගේම මිනිසුන්ට දැඩි බලපෑම ඇති කරන දෙන්නේ නේද කාලගුණයට අනුව දේශගුණයට අනුව මිනිසුන්ගේ වැඩ කටයුතු තීරණය වෙලා තියෙනවා නේද ඊළඟට ස්වභාවික පරිසරයේ ක්‍රියාකාරකම් තීරණය වෙලා තියෙනවා ඒ නිසා භෞතික භූගෝල විද්‍යාවකින්ට හොඳ අධ්‍යයන තෝතැන්නක් තමයි මේ කාලගුණය හා දේශගුණය කියන්නේ නේද කාලගුණය හා දේශගුණය කියලා කියන්නේ එහෙනම් අපි බලමු මොනවද මේ ගැන කියන්නේ කියලා स्वाभाविक අපේ ප්‍රදේශයේ අපි ඉදිකල දින ගොඩනැගිලි වල වහල ගහලා තියෙන මෙන්න මේ. පුළුවන් තරම් ආනත වහල. ඇයි? උණුසුම් පරිසරයක් තියෙන පිටත තියෙන සිසිල් වාතය ඇතුළට ඇවිල්ලා ඇතුළේ තියෙන උණුසුම අඩු වෙන තරමට හොඳයි. ඒ වගේම හිම වැටෙන ඍතු අපිට නැහැ. නේද? ඍතු ආවට හිම වැටෙන්නේ නැහැ. ඒ නිසා වහලේ පුළුවන් තරම් එලකලා ගහගත්තට ප්‍රශ්නයක් නැහැ. හැබැයි බ්‍රිතාන්‍යෙත් කියන මහ බ්‍රිතාන්‍යෙත් කියලා බලද්දී ඒකේ ගෙවල් වල වහල ගහලා තියෙන මෙන්න මේ. නේද? ඕනෝ වහල තියෙන්නේ. ඇයි? පිටත තියෙන සුලන්දාරා ඇතුළට එන එක වළක්වා ගැනීම එක අරමුණක් නේද එක අරමුණක් ඒ පුළුවන් තරම් ගේ උණුසුම් කරගන්න බෑ ඒගොල්ල හීටර්ස් දානවා දාලා දාලා ගෙවල් උණුසුම් කිරීම කරනවා හරි ඊළඟට හිම වැටෙන ඍතුවක් තියෙනවා ඒකෙදි අනිවාර්යයෙන් හිමත් වැටෙනවා හිම වැටුණා මේ වහලෙට එකතු වුණොත් ප්‍රශ්නයක් වහලේ කඩාවගෙන වැටි නේද ඒ නිසා මොකද කරලා තියෙන්නේ වහලේ ආනත කරලා ගහලා තියෙනවා හිම ටික තල්ලලා පන්නේට වැටෙන්නේ එහෙනම් දේශගුණයේ නෙමෙයිද මේ වහල ගන්න හැටි තීරණය කරලා තියෙන්නේ මේ ප්‍රදේශ දෙකේ මේ වහල කහපල්ල මෙහෙම කියලා තීරණය කරලා තියෙන්නේ කවුද? දේශගුණේ. දේශගුණේ. ඔන්න මානව පරිසරයේ භූදර්ශනේ. මානව භූදර්ශනේ සකස් කරන්න දේශගුණේ බලපාලා දෙන ආකාරය. නේද? ඊළඟට භෞතික භූදර්ශනේ සකස්ලා දෙන ආකාරය කියන්න බැද්ද දේශගුණේට අනුව කියන්න බැයිද? සමහර ප්‍රදේශ වලට හිම වැටෙනවා. නේද? හිම සහිත ග්ලැසියර් සහිත භූදර්ශනයක් එක පැත්තක පෙන්නනකොට. නේද? අප්‍රිකාවේ සහරාවට ගියාම අපිට පේනවා මේ ජලය නැති ශාකාවරණයක් නැති වැලි මේ පසක් නිර්මාණය වෙච්ච කාන්තාර භූදර්ශනයක් එතන පේනවා. එතෙන්ටත් බලපාලා තියෙන දේශුනේ. එහෙනම් භෞතික පරිසරයේ වගේම මානව පරිසරයේ විවිධතා නිර්මාණය කරන්න වෙනස්කම් නිර්මාණය කරන්න පුතේ දේශුනේ බලපාලා තියෙනවා. එහෙනම් මෙතන කියනවා ඒ නිසා භූගෝල විද්‍යා අධ්‍යයනවලදී දේශුනේ ප්‍රධාන අධ්‍යයන තේමාවක් බවට පත් වෙලා තියෙනවා. නේද? පත් වෙලා තියෙනවා. ඊළඟට බලන්න කාලගුණය ගැන දේශුනේ ගැන නිර්වචනය දෙන්න. අපි චුට්ටක් ලියාගෙන යමු. දේශගුණේ මාතෘකාව ගන්න. යන්න.
पृथ्वी मत पावतीन पृथ्वी मत पावतीन पृथ्वी मत पावतीन काल गुणे हा देश गुणे काल गुणे हा देश गुणे स्वाभाविक परिसरे विसिन निर्माणय करण लद्दक वे स्वाभाविक परिसरे विसिन निर्माणय करण लद्दक वे इनसा इनसा मे पिलिबंदव सिदु करण अध्ययनयन इनसा मे पिलिबंदव सिदु करण अध्ययनयन भौतिक भूगोल विद्यावट अयत् वे इनसा मे पिलिबंदव सिदु करण अध्ययनयन भौतिक भूगोल विद्यावट अयत् वे कालगुणीय पिलिबंधव कालगुण विद्या कालगुणीय पिलिबंध कालगुण विद्या देशगुणीय पिलिबंधव देशगुण विद्या कालगुणीय पिलिबंधव कालगुण विद्या देशगुणीय पिलिबंध देशगुण विद्या अध्ययन क्रीम सिदु करण विट अध्ययन क्रीम सिदु करण विट भूगोल विद्यावह संबंध भूगोल विद्यावह संबंध उप विषयान देखा पुलिस उप विषयान देखा पुलिस कालगुण विद्यावह देशगुण विद्या कालगुण विद्यावह देशगुण विद्या नैमति उप विषयान नैमति उप विषया निर्माण वीति वे नैमति उप विषयान निर्माण वीति वे कालगुणे हा कालगुणे हा देशगुणेट अणुव कालगुणे हा देशगुणेट अणुव भौतिक हा मानव भूदर्शने भौतिक हा मानव भूदर्शने स्वभावय तीरणे वियति बेविन स्वभावय तीरणे वियति बेविन भौतिक भूगोल विद्याकें भौतिक भूगोल विद्याकें काल गुणे हा देश गुणे पिलिबंध काल गुणे हा देश गुणे पिलिबंध गैंबुरिन अध्ययने किरीम सिदु कराई काल गुणे हा देश गुणे पिलिबंध गैंबुरिन अध्ययने किरीम सिदु कराई
ඉනිසා භෞතික භූගෝල විද්‍යාවේ පදනම තුල භෞතික භූගෝල විද්‍යාවේ පදනම තුල කාලගුණය හා දේශගුණය කාලගුණය හා දේශගුණය වැදගත් අධ්‍යයන මාතෘකාවන් බවට වැදගත් අධ්‍යයන මාතෘකාවන් බවට පත්ව තිබේ වැදගත් අධ්‍යයන මාතෘකාවන් බවට පත්ව තිබේ හොඳයි දැන් පුතේ උතන්දී කාලගුණය කියන්නේ මොකද්ද දේශගුණය කියන්නේ මොකද්ද කියලා මම පැහැදිලි කිරීමට දුන්නේ නැහැ ඒ නොදුන්නේ අපි කතා කරන්නේ භෞතික භූගෝල විද්‍යාවේ පදනම පිළිබඳ නේද ඉතින්දි මේ දේවල් අවශ්‍ය නැහැ අපිට කාලගුණයේ දේශගුණයේ ගැන කතා කරන්න වෙනම පාඩමක් විෂය නිර්දේශය තියෙනවා දැන් ඔයගොල්ලන්ගේ අතර බහුතරයකට විෂය නිර්දේශය ලැබිලා තියෙනවා නේද අද නොලැබිච්චයට අද ලැබෙනවා අද ඉඳලා ගන්න පුළුවන් ආයතන වල ඇහැලිය වල විෂය ආයතනින් ගන්න පුළුවන් අද යන්න එපා සිකුරාදා සිකුරාදා වගේ වෙනකොට ගන්න පුළුවන් අද අයගමයට ගන්න පුළුවන් ඊළඟ කලවාන කුරුවිට ඒ අයට ඉදිරි කාලෙදී ගන්න පුළුවන් හොඳයි අපි ඔතෙන්දී නොලිව්වේ ওই කාර්යය නිසා කාලගුණයේ දේශගුණය ගැන කතා බහ කරන වෙනම විෂයක් අපේ විෂය තුල කතා බහ කරනවා ඒ නිසා ලිව්වේ නැහැ නමුත් ඔබට අවශ්‍යයි කියලා හිතෙනවා නම් ඔය දීපු තැනින් පහලින් රතු පාටින් චතුරස්රයකක් ඇතුළට දාගන්න බලාගෙන ඉන්න මේ නිර්වචන දෙක විතරක් ලියාගන්න ස්ලයිඩ් එකේ පේන්න තියෙන්නේ කාලගුණය අනු කුමක්ද දේශගුණය අනු මොකක්ද කියන එක එක ලියලා නෝට් එකට අදාළ නැති බව පෙන්වන්න. නමුත් විශේෂිත බව පෙන්වන්න රතු පාටින් චතුරස්රයක් ඇතුළට දාපන්. එදිට ලියාගන්න ඉක්මනට ලියාගන්න මට අතුස්සන්. කාලගුණය අනු කෙටි කාල සීමාවක් තුළ වායුගෝලයේ පවතින සාමාන්‍ය ස්වභාවයයි. මේදී පැය 24ක් වැනි කාල සීමාවක් සැලකිල්ලට ගනී. මේකක් ඊළඟ දේශගුණය. දීර්ඝ කාල සීමාවක් තුළ වායුගෝලයේ පවතින සාමාන්‍ය ස්වභාවය දේශගුණය නමින් හැඳින්වේ. මේදී වසර 30ක 35ක පමණ කාලගුණික දත්ත විශ්ලේෂණය කොට සාමාන්‍යකරණය කිරීමක් සිදු වෙයි කියලා කියලා දුසන්න දැන් අපි දින කීපයක් පන්ති දැන් ලියන ඉවර වෙලාම කියන්නම්කෝ ඒ ලෙවල් එක කරලා තෝසන එකෙක් ඉවරයි දෙන්නෙක් වැඩි ඉවරයි අපි කෙනෙක් ඉවරන ගමන් මම ඉදිරි වැඩ කටයුතු වලට යනවා අද තුන් දෙනෙක් ඉවරයි කියන්නේ අනිත් අයටත් කාලය ප්‍රමාණවත් තුන් දෙනෙකුට ලියා ගන්න නැති කියලා කියන්නේ අනිත් අයටත් වෙලා ඉදිරි ඉවරයි හොඳයි එහෙනම් මම කතාවට යනවා මේ දැන් අපි දින කීපයක් පන්තියේ පැවැත්වුවානේ දැන් ඔයාලට පේනවා ඇති අපි පැය දෙකේ වැඩ කරන්නේ කොහොමද කියන්නේ නේද හැබැයි ළමයි බලාපොරොත්තු වෙන දේවල් දෙනවා එහෙම බලාපොරොත්තු වෙන දේවල් මේක වෙන්නේ නැහැ හොඳේ මේක වෙන්නේ මම පාසල් පුරවරේ ඒ වගේම ඒ අනික් පන්තිවල ළමයි රඳව ගන්න කියන විහිළු කතා වැඩි හරිය කියන්නේ කුණු වරප ඒව නෑ
ඒ බලාපොරොත්තු වෙන්නත් එපා. ඒව ඔබට වැඩක් නැහැ. දෙමව්පියන්ගේ අහිංසක දෙමව්පියන්ගේ සංනිවේදන් කළව පන්තියකට එන්නේ කාගවත් මේ වාචාල කමට කියන කුහර පහන්න නෙමෙයි. ඒ වගේම තමයි විනෝද කතා අහලා විනෝදයෙන් ගෙදර යන්න නෙමෙයි. විෂය කරුණු ඉගෙන ගන්න. භූගෝල විද්‍යාව විෂය ඉගෙන ගන්න. අනිත් එක අනිත් විෂයක් නෙමෙයි. අපිට දෙන සිලබස් එක දැන් ඔබ දන්නවා. නේද? අවුරුදු දෙකයි අපිට තියෙන්නේ. වාරවලින් ගත්තොත් 6යි තියෙන්නේ. නේද? එහෙම වල්ලකොට අපිට මේ ආවරණය කරගන්න තියෙන පරාසය ගොඩයි. ඒ නිසා අපිට ඔය වෙනම වල්පල් කතා කරන්න වෙලාවක් නෑ. ඒ නිසා මේ පන්ති ඒවනේ හොඳේ. අපි විනෝදෙන් කඩේට ගන්න ඕනේ අවස්ථාවදී විහිළු කරලා එහෙම කතා බහ කරන එහෙම නැතුව නෙමෙයි. එහෙම නැතුව මේ අනවශ්‍ය විදියට විහිළු කරලා ළමයි රඳවා ගන්න තරක් එහෙම නෙමෙයි. එහෙම බලාපොරොත්තු වෙන්නත් එපා. හරි? එහෙම බලාපොරොත්තු වෙනායි මේක ඇඳලා ඉන්නෙත් නෑ. මම ඒකත් දන්නවා. හරි? ඒ නිසා දැන් වැඩ කරන ළමයි දන්නවා මේක වැඩේ වෙන්නේ මේ විදිහයි කියන එක. ඒ නිසා පැය දෙක අන්තිම තප්පරය වෙනකම් උපරිමයෙන් ඔබට සාධාරණයක් කරන්න තමයි කටයුතු කරන්නේ. කටයුතු කරන්නේ. ඒක හොඳට මතක තියාගන්න අනිත් දේ තමයි පිළිවෙලට වැඩ කරන්න වෙනවා. මම එකයි කියලා පිට කවර දාලා ඒ දා පොතුනේ ෆොටෝ එකක් මට බලන්න ඉවන්න කියලා. ඒකට ඒක අනිත් ළමයිත් ඒක තේරුම් ගන්න ඕනේ. සමහර මේ පන්ති වල තාම ළමයි සම්බන්ධ වෙනවා, සම්බන්ධ වෙච්ච අය වෙන විශ්ව මානව කල යනවා. ඔහොම සංක්‍රාන්ති සමයන්නේ මේ ගිවිල යන්නේ. නේද? හැබැයි සම්පූර්ණයෙන්ම තීරණය කරපු පිරිසක් මට වැඳලා ඉන්නවා. ඒගොල්ලන්ට අපිත් එක්ක ගමන ඉස්සරහට යන්න පුළුවන් පිළිවෙලට වැඩ කරනවා. ඒ පිළිවෙල ජීවිතයටත් වැදගත් කරනවා. නේද? හරි එහෙනම් ඒකත් මම ඔය පැහැදිලි කිරීම කළේ අපි මේ මාතෘකාව විවර කළා දාමු. දැන් භෞතික භූගෝල විද්‍යාවේ පදනමට නැත්නම් භෞතික භූගෝල විද්‍යාව විශේෂයෙන්ම අයිති වෙන මාතෘකානේ මේ කතා කරන්න යන්නේ පොතේ. නේද? භෞතික භූගෝල විද්‍යාවට අයිති වෙනවා කෝ භූරූප විද්‍යාව. ඊළඟට පාෂාණ පිළිබඳව. ඊළඟට පස පිළිබඳව. ඊළඟට කිව්වා ජල සම්පත් පිළිබඳව. දේශගුණයේ පිළිබඳව. තව කොච්චර මාතෘකා තියෙනවද? නේද? පෙරළ ගැන කතා කරන්න පුළුවන්. වනාන්තර ගැන කතා කරන්න පුළුවන්. ජීවීන් ගැන කතා කරන්න පුළුවන්. නේද? එහෙම මාතෘකා බැලුවොත් අති විශාල ප්‍රමාණයක් මේකට අයිති වෙනවා තියෙනවා. ඒ ඔක්කොම කතා කරන්න අපිට අවස්ථාවක් නැහැ. අපි මේ භෞතික භූගෝල විද්‍යාවේ පදනමට අයිති වෙන්නේ මෙන්න මේ වගේ විෂයන් කියලා කීපයක් පෙන්නලා දීලා ඒකෙදි කතා කරන්නේ මොනවද කියන එකනේ මේ පැහැදිලි කරගෙන යන්නේ. නේද? පැහැදිලි කරගෙන යන්නේ. දැන් මේ කතා කරපු හැම දෙයක්ම ඕගලන්ට පාඩම් එකක විදිහට ඉස්සරහට හම්බෙන දේවල්. පාෂාණ ගැන වෙනම පාඩමක් තියෙනවා. ඊළඟට ජල සම්පත් ගැන වෙනම පාඩමක් තියෙනවා. දේශුණී ගැන වෙනම පාඩමක් තියෙනවා. නේද භූරූප ගැන වෙනම පාඩමක් තියෙනවා. මොන 2022 ළමයි කීප දෙනෙක් මේ ගෲප් එකේ ඉන්න නිසා දැන් දන්නවා. ඒගොල්ලන් මේ දවස්වල කරගෙන යන්නේ භූරූප පාඩම. නේද? සම්පූර්ණයෙන්ම ලෝකේ භූරූප නිර්මාණ ක්‍රියාවලිය ගැන කතා කරනවා. ඒ නිසා මෙතෙන්දි මේ කලේ දල වශයෙන් විෂය තුල කතා බහ කරන මාතෘකාවලදී මොනවද කරන්න කියන එක විතරයි. මොනවද කියල කරන්න කියන එක විතරයි. ඒ නිසා තමයි මේ ෂෝට් ඇන්ඩ් සීට්. නේද? රසවත් කෙටි කරලා ඔයගොල්ලන්ට මේ දේවල් දීලා භෞතික භූගෝල විද්‍යාවේ විශේෂ විශ්ව තුළ මෙන්න මේවයි කතා කරන්න කියන එක තමයි පැහැදිලි කරලා දෙන්නේ. එහෙනම් එතකොට අද මේ ඉවර වෙන්නේ. දැන් ඔයගොල්ලන්ට හම්බෙච්ච විෂය නිර්දේශය අවසානයේ තියෙනවානේ අර chart එක මම දුන්නේ. භෞතික භූගෝල විද්‍යාවේ පාඩම් මේකක ටික පළවෙනි වාරේ මොනවද සම්පූර්ණ කරන්නේ? දෙවෙනි වාරේ මොනවද? තුන්වෙනි වාරේ මොනවද? 13 මොනවද? කොහොමද දීලා තියෙනවානේ? අන්න ඒකේ ඔයගොල්ලන්ට දැනටම පුළුවන් එක එකට හරි දාන්න. ඒ වගේම එකේ දෙකට හරි දාන්න. මොන පැත්තේද? භෞතික භූගෝල විද්‍යාවේ ඒකක වල. නේද? දැන් අද එකේ දෙක ඉවර කරනවා. ඉවර කළා ඊළඟ දවසේ අපි පටන් ගන්නෙ අංක 3 වවව පද්ධතිය කියන ඒකකේ. හරි? මේ මාතෘකා දීලා තියෙනවා. ඒක බලලා ඒකම අත්කරගෙන යන්න. එතකොට ඔබේ වැඩ ටික ඔබට පැහැදිලිව තේරෙයි ඈ. හොඳයි. එහෙනම් අපි වැඩේ අවසන් කරමු. මෙහෙම ලියන්න අවසන් ඡේදේ. අවසන් ඡේදේ ලියන්න. භූගෝල විද්‍යාවේ භූගෝල විද්‍යාවේ භෞතික පදනම තුල භූගෝල විද්‍යාවේ භෞතික පදනම තුල කමාවක් දාන්න දෙන්න පදනම තුල මානව මැදිහත් වීමකින් තොරව මානව මැදිහත් වීමකින් තොරව මානව මැදිහත් වීමකින් තොරව නිර්මාණය වූ ස්වභාවික පරිසරයේ සංරචකයන් පිළිබඳ අධ්‍යයනය කිරීමක් සිදුවන බව
සංරචකයන් පිළිබඳව අධ්‍යයනය කිරීමක් සිදුවන බව පැහැදිලි වේ. එහිදී ජලගෝලය වායුගෝලය ශිලාගෝලය හා ජෛවගෝලය යන ජලගෝලය වායුගෝලය ශිලාගෝලය හා ජෛවගෝලය යන උපගෝල හතරට අයත් උපගෝල හතරට අයත් උපගෝල හතරට අයත් භූරූප පාෂාණ පස දේශගුණය ජල සම්පත් වනාන්තර පරිසර පද්ධති ජෛවීය සාධක යනාදී කිව්වම තව තියෙනවා කියන එක අදහස් වෙනවා යනාදී සංරචකයන් පිළිබඳව ගැඹුරින් අධ්‍යයනය කිරීමක් සිදුවන බව පැහැදිලි වේ. හොඳයි, එහෙනම් ඔතනින් අපි භෞතික භූගල විද්‍යාවේ පදනම කියන මාතෘකාව අවසන් කරනවා. දැන් අපි ලියලා තියෙන අලුත් මාතෘකාව ඊළඟ දවසට වැදගත් වෙන භෞම පද්ධතිය. සමහරු භූගල විද්‍යාව තෝරාගෙන පන්තියට එන පළවෙනි කණ්ඩායමට, ඒ කියන්නේ අලුත් ළමයින්ට පටන් ගන්න මෙතනින් ඒගොල්ලන්ගේ භූගල විද්‍යා හැඳින්වීමක් නැහැ. භූගල විද්‍යාවේ භෞතික පදනම ගැන විස්තරයක්වත් නැහැ. හරිද? මෙතනින් පටන් ගන්න විස්තරහට යනවා. මම දන්නේ ඒ ළමයින්ට කොහොම වෙයිද කියලා. හැබැයි අපි එහෙම නැහැ. අපි එක දෙක කතා කළා මෙන්න තුන්වෙනි එකකට අපි යනවා භෞම පද්ධතිය. අපි මේ ගැන දීර්ඝව කතා බහ කරනවා ලබන සතියේ. මොන හරි ගැටලු තියෙනවා නම් ඉදිරිපත් කරන්න පුළුවන්. 2022 ළමෙක් අහන ප්‍රශ්නයක් හෙට රිවිෂන් එක කීයද කියලා අපි හෙට දාගත්තේ හවස 4ට. හොඳයි, 2023 අයටත් මොන හරි ගැටලු තියෙනවා නම් අහන්න පුළුවන් පොදේ. දැන් මේ රෙකෝඩින් එක දෙනවනේ, රෙකෝඩින් එක ගන්නවනේ. ගොඩක් කලාවට ගෲප් එකකට රෙකෝඩින් එක දානවා. මේ දැමීමත් මට පේන්නේ, දැන් මේ අනිත් පන්තිවලත් මට ඒ දේ දැක්කා, මට තේරුණා රෙකෝඩින් එක දෙනවනේ. ඒ නිසා මේ පෙළඹවීමක් ඇති වෙනවාද කියන ප්‍රශ්නේ තියෙනවා. පන්තියේ සහභාගී නොවුනට ප්‍රශ්නයක් නැහැ. අස්සෙස ගෲප් එකකට රෙකෝඩින් එක දානවනේ. එහෙම එකකුත් තියෙනවා. මට දැනෙනවා නිකන් එහෙම. නේද? එහෙම සුවඳක් මට දැනීගෙන යනවා. ඒ සුවඳ තහවුරු වුණොත් මම රෙකෝඩින් දෙන එක නවත්තනවා. විතර පන්තියේ ඇවිල්ලාම තමයි. හැබැයි ඉතින් එහෙම වුණාම අසාධාරණ ලක් වෙනවා ළමයිගොඩ. මොකද්ද? ඇත්තටම සිග්නල් ප්‍රශ්න තියෙනවා. සිග්නල් ඩ්‍රොප් වෙලා එන්න බැරි ළමයි දිනනවා. එහෙම ප්‍රශ්න තියෙනවා. ගෙදර ෆෝන් එක එක වෙලාවෙ දෙන්නේ පාවිච්චි කරන අවස්ථා එනවා. එහෙම ළමයින්ට පන්තියට එන්න බැරි. ඒගොල්ලන්ට අසාධාරණයක් කරනවා. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. ඒගොල්ලන්ට මේ මම කරන්නේ දැන් පොදුවේ කොමන් ගෲප් එකට වීඩියෝ එක දානවා වෙනුවට මම ඊළඟට කරන්නේ මොකක්ද දන්නවද? ඉල්ලන අයට විතරක් පර්සනල් ලේබලගේ නම්බර් එකට වීඩියෝ එක දෙනවා. ඒ වැඩේට යනවා ළඟදීම තව ටිකක් බලලා. හරි? ඒ අපිම පෙළඹවීමක් ඇති කරනවා නම් පන්තියට ඇවිල්ලා අහින්දලා මේ දේවල් ඉගෙන ගන්න එක එපා කියලා ඒකත් හොඳ නෑ නේද? එහෙම වෙන්න පුළුවන්. හොඳයි, මොන හරි අද ඉගෙනගත්ත දේවල් වල පොතේ ගැටලුවක් තියෙනවා නම් තව පන්ති ඉවර කරන්න විනාඩි තව කීපයක් ඉතුරුලා තියෙනවා. ඔයාලට අවස්ථාවක් තියෙනවා අහලා දැනගන්න.
फोन के ऊपर माइक्रोफोन ने कौन करना अवस्था होती है ना दे ये वाके मर आसानी है तो लो ताऊ की बदले ने कोटे नोट के लिए आगे ने वेरिवेंट लेती අපි කවුරුහරි කෙනෙකුට කියමු මේ අද ලියපු නෝට් එකේ ෆොටෝ එකක් ගාලා ගෲප් එකට දාන්න කියලා ඈ හිමාලි පුළුවන් නේද ෆොටෝ එකක් දාන්න හොඳයි එහෙනම් මේ මටත් දැනග ලියා ගන්න බැරි වුණා ආ වැඩක් බැරුණාද එහෙනම් නිලෝෂිකා ඉන්නව නේද නිලෝෂිකාට පුළුවන් නේද හොඳයි කවුරුහරි කෙනෙක් සම්පූර්ණ නෝට් එක ලියාගත්ත කෙනෙක් දාන්න ගමන් මම නම් කරන්න අවශ්‍ය නැහැ එහෙනම් අදට වැඩ කටයුතු මෙතනින් අවසන් කරනවා මතක තියාගන්න ලබන සිකුරාදා කියන්නේ 15 වෙනිදා 10 30ට ඔබගේ පන්තිය පැවැත්වෙනවා ඒකෙදි කතා බහ කරන්නේ ප්‍රායෝගික බුගල විද්‍යාව ඉන්සයිකර වෙනම පොතක් ක්ලාස්ටි කරගෙන පන්තියට සම්බන්ධ වෙන්න මේ පොතේ හිම නෝට් එක ලියන්න සූදානම් වෙන්න එපා ඈ ඕලෙවල් වල දීම කලේ එහෙමනේ නේද ඔක්කොම එක පොතේනේ එහෙම නැහැ ඒරල් ජෝක් ගෲප් වලදී විශාන්තුන වෙනම ලියන්නේ එහෙනම් चिंतना शुभ दास आई बोल सर तेवीन किया सर मैं सर मत की हुए ये अद तमाई थी हमने मैं हतर रिवीजन निकलती है अद बदा था हतर थे केरा मत ओह हरी हरी तेवीन वो ऐसा हिटी नहीं पांती ඒකට හේතුව මං එදා කිව්වා හිට තියෙන හතරට කියන්නේ මොකද දන්න අද තමයි මේ කලවාන ආයතනයේ සහ අයගම ප්‍රදේශයේ කලවාන අයගම ප්‍රදේශවල ළමයින්ට ටියුට් ටික දෙන්න තියෙන දවස හරිද ඒ නිසා මට අද යන්න වෙලා තියෙනවා මේ වැඩේට දැන් මේ පන්ති වෙන ගාම තව විනාඩි 5කින් මං යනවා හරිද ඒ ගියාම අද කරන්න වෙන්නේ නැති නිසා මම මේ සතියේ විතරක් ළමයිත් එක්ක කතා කරලා ඉල්ල ගත්තා හෙට දිනේ මේ සතියේ විතරක් එහෙමද හරි සතමයි හරි හරි सर ओके अंदर माली सर मैं आदेती उत्तेन ने अलुत्ता ऐड उत्तरक ने वे ने अपडेट देना वाने ओगलांड तीनों मैं यार ओगलांड करूँ वो आड़ में तीनों प्रैक्टिकल देखा तीनों प्लास्टिकल ला ओगलांड आदेत टीम बात टीम टेका अपने यार प्रैक्टिकल अभ्यास देखा तीनों ये देखा तमाही देन दी हर सर ओ